හරි. එතකොට මේ තියෙන ගිය සතියේ කරපු පේපර් එක කලින් දවසේ කරපු පේපර් එක. ඒකේ පළවෙනි ප්‍රශ්නේ සාකච්ඡා කරමින් ඉන්නේ අපි. එතකොට මේකේ තුන්වෙනි එක ගත්තොත් එහෙම ආයතනයක් පිළිබඳව ඇල්මක් දක්වන පාර්ශවයන්ගේ භාවිතයේ සලකා නෙමෙයි සඳහා වෙන්න ඕනේ පොදු පරමාර්ථ මූල්‍ය ප්‍රකාශන පිළිල කරයි. අංක 4 තියෙනවා ඒ ආයතනයක අයිතිකරුවන්ට තීරණ ගැනීම සඳහා අතීත හා අනාගත තොරතුරු සපයයි. අනාගත තොරතුරු දෙන්නේ නැති නිසා හතරක් වැරදි. එය වාර්ෂික විගණනයට මූල්‍ය ක්‍රම සපයයි. නෑ උත්තරේ වෙන්නේ වඩාත් නිවැරදි එක වෙන්නේ අංක 3. ගොඩක් අය ගහලා තිබ්බා හොඳයි. ගොඩාක් හොඳට ලියලා තිබ්බ උත්තර කට්ටිය. ප්‍රශ්න අංක 2 ව්‍යාපාරයක් බැංකු ගනුදෙනු ජංගම දුරකථන හා පරිගණක මගින් සිදු කිරීමට අවස්ථාව ලැබී ඇත. මේ කුමන පරිසර සාධකයකට අයත් වේද? තාක්ෂණික කියන එකට අයිති වෙන්නේ. උත්තරය අංක 3. මම ටක් ගාලා කතා කරන්න. ප්‍රශ්න අංක 6 ව්‍යාපාරයක ගිණුම් කරන ක්‍රියාවලියට බලපෑම් ඇති කරන ප්‍රධාන පරිසර සාධක X තීරුවේද Y තීරුවේ එම පරිසරයන්ට අදාළ විචල්යන් කීපයක්ද දැක්වේ කියලා තියෙනවා. බලන්න. X තීරුවයි Y තීරුවයි තියෙනවා. අපෙන් අහන්නේ සංසන්දනය කරන්නේ දෝ. එතකොට එකට දේශපාලන පරිසරයට අයිති වෙන්නේ මොකක්ද? ආර්ථික හා දේශපාලන අයිති සමාජ හා සංස්කෘතියට අයිති වෙන්නේ ජන 50 නේද? B මිත තාක්ෂණික A D B E C A D B E C උත්තරය අංක 3 නේ. හරි නේද? මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. හතරවෙනි ප්‍රශ්නේ. ගිණුම් කරන සමීකරණය මෙන්න මේ ප්‍රශ්නේ පොඩ්ඩක් මතක තියාගන්න. ගිණුම් කරන සමීකරණයේ බිහිවීමට පදනම සපයන සංකල්පය වන්නේ මොකක්ද? ඒකක සංකල්පය. ගිණුම් කරන ඒකක සංකල්පය කියලා අපි කියනවා. නැත්නම් ඒකක සංකල්පය කියන වචනේ පාවිච්චි කරනවා. පස්වෙනි ප්‍රශ්න සමීකරණය. ඒක කරන්න මේක ඕන වෙනවා. ප්‍රශ්න අංක 5. මුදල් ප්‍රවාහ ප්‍රකාශනය තුලින් නිරූපණය වන්නේ. මුදල් ප්‍රවාහ ප්‍රකාශනය තුලින් නිරූපණය වන්නේ මොකක්ද? මූල්‍ය තත්ත්වයේ වෙනස් වීම. මූල්‍ය තත්ත්වයේ වෙනස් වීම. උත්තරය අංක 3. මූල්‍ය තත්ත්වයේ වෙනස් වීම. ප්‍රශ්න අංක 6 ව්‍යාපාරයක් අකුරු වැරදිනේ. ව්‍යාපාර ඇත. එම මුදල පියවීම සඳහා ගනුදෙනුකරුවන්ගෙන් රුපියල් 22000ක් ලැබුණි. මෙම ගනුදෙනුවට අදාළ මූලාශ්‍ර ලේඛන පිළිවෙලින් දැක්වෙන පිළිතුර වන්නේ. එතකොට බලන්න රුපියල් 27000ගේ මොකක්ද? ණයට වික්කනම් බාන්න අපි කියනවා ඉන්වොයිසිය කියලා. මතකනේ වෙළඳ බාන ණයට විකුණුමට ඉන්වොයිසිය කියලා කිව්වා. ඉන්වොයිසිය. ඊට පස්සේ එම මුදල පියවීම සඳහා ගනුදෙනුකරුගෙන් 22000ක් ලැබුණා. 22000ක් හම්බුණා නම් බලන්න. 25000ක අපි බාණ්ඩ විකුණලා තියෙන්නේ. 22500ක් හම්බුණා කියන්නේ වෙනස මොකක්ද වෙන්න ඕනේ? දුන් වට්ටම් කියන එක. එතකොට මුදල් ලැබීමට අදාළ වෙන්නේ ලදුපත. 25000ක ණයට විකිණීමකට ලදුපත. 25000ක ණයට විකිණීමකට මුදල් හම්බුනේ 22500 නම් ඊටු 2500 වෙන්න ඕනේ. දුන් වට්ටමක්. අපි අර ඉක්මනින් මුදල් අය කරගන්න දෙන වට්ටමක් කියලා තමයි හිතන්නේ. අපි මේක සාමාන්‍ය පෙළ මට්ටමේදී තිබ්බ මේ වගේ ගනුදෙනු. අර ණය ගැතියන්ගෙන් රුපියල් 50000ක ණය ගැතියෙන්ගෙන් මුදල් ලැබීමේදී 10%ක් අඩු කරන ලදී. එහෙමත් තිබ්බා. නැත්නම් රුපියල් 50000ක ණය ගැතියන්ගෙන් මුදල් ලැබුණා 48000යි. මේ වගේවත් ඔයගොල්ලෝ ඉගෙනගෙන තියෙනවා නේද? එතකොට මෙතන සැඟවිච්ච දෙයක් තියෙනවා දුන් වට්ටම් කියලා. ඉතින් ඒකත් ගොඩක් අය හරියට ඉල තිබ්බා. දුන් වට්ටම්. දුන් වට්ටම් වලට අදාළ වෙන්නේ ලදුපත කියන එක. ඒ අනුව මේකේ මූලාශ්‍ර ලේඛන වෙන්නේ ඉන්වොයිසිය ලදුපත කියන එක. උත්තරය අංක 3. ඒකත් ගොඩක් අයගේ හරි. ප්‍රශ්න අංක 7. ඉහත ගනුදෙනු සටහන් කිරීමට දාලා මූලික පොත වන්නේ. ඉන්වොයිසිය නැත්තම් බාන ණයට විකිණීම ලියන්නේ කොහෙද? විකුණුම් ජර්නල් එක. එතකොට උත්තරේ මුදල් ලැබීමට සහ දුන් මට්ටමට අදාළ වෙන්නේ ලදුපත. ලදුපත් වලට එන්නේ මුදල් ලැබීම් ජර්නල් එක. උත්තරය අංක 2. උත්තරය අංක 2. හරි. ඊට පස්සේ අපි බලමු මොකද්ද තියෙන්නේ කියලා. ප්‍රශ්න අංක 8. ගිණුම්කරණය පිළිබඳව උනන්දුවක් දක්වන අභ්‍යන්තර පාර්ශ්වය. ඉතින් මේවා බැරිද කියලා බලන්නකෝ ඔයගොල්ලන්ට. ඉතින් ලිව් ඔක්කොටම තියාගත් හම්බුණා. කරන්න දෙයක් නැහැ ඉතින්. පන්තියේ ගොඩක් අය ලියලා තිබ්බේ නැහැ. ගොඩක් අය කියලා කියන්නේ මේ කට්ටිය ඔක්කොම ලියලා තිබ්බේ නැහැ. ඉතින් ලියපු ඔක්කොටම මම දුන්නා. තෑගි. හරි. ඊට පස්සේ ප්‍රශ්න අංක 9 විකුණුම් ජර්නල් එක සටහන් කරන්නේ. වෙළඳ භාණ්ඩ ණයට විකුණුම්නේ. සියලුම ණයට විකුණුම්ද? නැහැ. අත්පිට විකුණුම්ද? නැහැ. ණයට විකුණන ජංගම වත්තම්ද? නැහැ. වෙළඳ භාණ්ඩ ණයට විකුණුම් උත්තරය අංක 4. මේ ඔක්කොම කතා කරා. වෙළඳ භාණ්ඩ කියන්නේ විකිණීමේ අරමුණේ. කඩේක විකුණන්න තියෙන භාණ්ඩ ණයට වික්කොත් තමයි විකුණුම් ජර්නල් එක ලියන්නේ. ඒක තමයි අපි කතා කළේ. ප්‍රශ්න අංක 10 බලන්න. ප්‍රශ්න අංක 10 මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය තුලින් නිරූපණය වන්නේ. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ නිරූපණය වෙන්නේ මොකක්ද? මූල්‍ය තත්ත්වයනේ. මූල්‍ය තත්ත්වය. මතකයි නේද මේ සෙට් එක? මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ පෙන්නන්නේ මූල්‍ය තත්ත්වය. මුදල්
ලාභ ආදායම් ප්‍රකාශනයේ පෙන්වන්නේ ලාභදායීත්වය. ඊට පස්සේ මුදල් ප්‍රවාහ ප්‍රකාශනයේ පෙන්වන්නේ මූල්‍ය තත්ත්වයේ වෙනස් වීම. මේ විදිහට අපි කතා කළේ. හරි. ඊට පස්සේ අපි බලමු ප්‍රශ්න අංක 11. ගිණුම් කරන ක්‍රියාවලිය තුල පහත කාර්යවල නිවැරදි අනුපිළිවෙල වන්නේ. ගිණුම් කරන ක්‍රියාවලිය තුල පහත කාර්යවල නිවැරදි අනුපිළිවෙල වන්නේ. අපි මුලින්ම බලමු මොකද්ද සිද්ධ වෙන්නේ? ව්‍යාපාර ගනුදෙනුනේ. ඒ කියන්නේ මුලින්ම ගනුදෙනු සිද්ධ වෙනවා. ඊට පස්සේ මූලාශ්‍ර ලේඛන E මුලින්ම ගනුදෙනු වෙනවා. ඊට පස්සේ බිල්පත් හදනවානේ මූලාශ්‍ර ලේඛන පිළියෙල කරනවා. ඊට පස්සේ මූලික පොත්වල ලියනවා B. ඊට පස්සේ ලේජරයට පිටපත් කරනවා D. ඊට පස්සේ ශේෂ පරීක්ෂම හදනවා C. A E B D C. උත්තරය අංක 2. උත්තරය අංක 2. හරිනේ. මේ ටික ටක් ගාලා බලමු ඉතින් අද කොටසට යන්න. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අහුවේ කියතර වාරේ. අපි හැම පාඩමකට අදාළව වගේම පොඩි පේපර් එකක් කරමින් යන් ඉස්සරහට. හැබැයි සමහර පාඩම් වලට තියෙන අපිට අර පාඩම් වල. මේවා මේ මුල් පාඩම් ටික ලේසි. පොඩි ටිකක් තියෙනවා. බලන්න ප්‍රශ්න අංක 12. ඒක නිසා ඔයගොල්ලෝ මේ අපරාධේ මාගේ අරගන්න එපා මේ වගේ පේපර්ස්. ලේසියිනේ. පහත දී ඇති තොරතුරු ඇසුරෙන් කුමන තොරතුරට මූල්‍ය ආයතන වැඩිපුර ඇල්මක් දක්වයිද? මූල්‍ය ආයතන කියලා කියන්නේ බැංකු සහ අනිකුත් වේ ෆිනෑන්ස් කම්පැනි ටික. ඒගොල්ලන්ටත් ණය සපයන්නයි සපයපු ණය මුදල් ආපසු අය කර ගන්නයි. තවදුරටත් මුදල් සපයන්නයි සපයපු ණය අය කර ගන්නයි නේද? එතකොට ඒගොල්ලෝ බලන්නේ වඩාත් නිවැරදි වෙන්නේ නියමිත කාලයේදී ණය ගෙවින්න එක පුළුවන්ද කියලා තමයි බලන්නේ ඒගොල්ලෝ. නියමිත කාලේදී ණය ගෙවීමේ හැකියාව. එතකොට මේ ප්‍රත්‍යයගෙන අනාකරුවෝ අයිතිකරුවෝ තමයි මේකට උනන්දු වෙන්නේ. ඒකට ව්‍යාපාරයේ ප්‍රතිසංවිධානයේ අයිතිකරුවෝ කළමනාකරුවෝ තමයි උනන්දු වෙන්නේ. ලාභයට අයිතිකරුවෝ තමයි උනන්දු වෙන්නේ. ලාභාංශ වලට අයිතිකරුවෝ තමයි උනන්දු වෙන්නේ. ඒ වගේ මේ හැම දෙයකටම උනන්දු වෙන කට්ටියක් ඉන්නවා. ඔව් ව්‍යාපාර අධ්‍යයනයටත් තියෙනවා. දැන් ඉතින් ඔයගොල්ලෝ මේ අර වෙනන තීරණ ගන්න එපා. ඔයගොල්ලෝ වෙනන තීරණ ගන්න එපා කිව්වේ දැන් ඔයගොල්ලෝ විෂය තෝරගෙන දැන් උන දෙවෙනි පාරටත් පන්ති ගොඩක් කියව පටන් ගත්තා. ඔන්න දැන් ඔයා වැඩ කරන්න පටන් ගන්න ඕනේ. තව කල් තියෙනවා කියලා හිතන්න එපා. පාසල් පටන් ගත්තේ නැහැ කියලා. මොකද එහෙම බැලුවොත් එහෙම ගිය අවුරුද්දේ ළමයි දවස් මම හිතන්නේ සතියක් දෙකක් වගේ තමයි ඉස්කෝලේ යන්නේ නැත්තේ. ඉස්කෝලේට ගත්තට පස්සේ තාම ගියේ නැහැ ඊට පස්සේ. ඒකින් හින්දා ලොකුවට බලාපොරොත්තු තියාගන්න එපා. පාසල් ගිහිල්ලා ඔක්කොම කරගන්නවා කියලා. දැන් ඉඳලා කරගන්න. ආයේ කල් දාන්න එපා. ආයේ කාලයක් හම්බෙන්නේ නැහැ. බලන්න ප්‍රශ්න අංක 13. පහත සඳහන් ප්‍රකාශ අතරින් මූල්‍ය ප්‍රකාශනයක් අකුරු වැරදිනේ. නොවන්නේ කුමක්ද කියලා අහලා තියෙනවා. මූල්‍ය ප්‍රකාශනයක් නොවන්නේ මුදල් පොත. උත්තරය අංක 3. ප්‍රශ්න අංක 14. දැන් තියෙන්නේ සත්‍ය ටික. බලන්න ප්‍රශ්න අංක 14 කළමනාකරන ගිණුම්කරණයේ යෙදවම වන්නේ ගනුදෙනු හා සිද්ධීන්නේ. කළමනාකරන ගිණුම්කරණයේ යෙදවම ලෙස ගනුදෙනු හා සිද්ධීන් උදාගන්නේ නැහැ. ඒක මූල්‍ය ගිණුම්කරණය එහෙනම් අසත්‍යයි. ප්‍රශ්න අංක 15 ගිණුම්කරණයේ ආර්ථික තොරතුරු ලෙස යොදාගන්නේ මුදලින් මැනියගේ තොරතුරුයි. හරිනේ. සත්‍යයි. ප්‍රශ්න අංක 16 මූල්‍ය ගිණුම්කරණයේ සඳහා මූල්‍ය නොවන තොරතුරු සැලකිලිට ගනි. මූල්‍ය ගිණුම්කරණයේ සඳහා මූල්‍ය නොවන තොරතුරු සැලකිලිට ගනි. නෑ. අසත්‍යයි. අසත්‍යයි. ප්‍රශ්න අංක 17 ආදායම් හා වියදම් අතර වෙනස ලාභය ලෙස හඳුන්වයි. හරිනේ. සත්‍යයි. ප්‍රශ්න අංක 18 ගිණුම්කරණයේ ව්‍යාපාර ආයතනයක සීමිත සම්පත් පාලනයට උදව් කරයි. ඇත්තද? ඔව්. සත්‍යයි. ප්‍රශ්න අංක 19 ගනුදෙනුකරුවන් ව්‍යාපාරයේ ඇල්මැති පාර්ශවයක් නොවේ. නැත්තේ කොහෙද ඇල්මැති පාර්ශවයක් න සත්‍යයි. ගනුදෙනුකරුවෝ කියන්නේ ඇල්මැති පාර්ශවයක්. ඊට පස්සේ බලන්න ප්‍රශ්න අංක 20 බැංකු සැසඳුම් ප්‍රකාශන කළමනාකරන ගිණුම්කරණයේ තොරතුරුකි. නෑනේ ළමයි. ඔයගොල්ලෝ මේ අපේ MCQ ප්‍රශ්න ටික බලුවා නම් මේ ටික තිබ්බා. මම ඒවත් බලලා තමයි දැම්මේ මේකට. ප්‍රශ්න අංක 21 ගිණුම්කරණයේදී අයිතිකරුවන් ව්‍යාපාරයේ අභ්‍යන්තර පාර්ශවයක් ලෙස සැලකයි. අයිතිකරුවෝ කියන්නේ අභ්‍යන්තර පාර්ශවයක්ද? අසත්‍යයි. හරිනේ. ප්‍රශ්න අංක 22 ගිණුම්කරණ ඒකක ප්‍රභේද ඒකක වෙන්න ඕනේ. ඒකක ප්‍රභේද 5කි. සත්‍යයි. 5ක් තියෙනව නේද? පුද්ගලයේ ව්‍යාහක් තියෙනවා. 23 ගිණුම්කරණයේ ව්‍යාපාරික භාෂාවකි. සත්‍යයි. කෙටි පිළිතුරු ලියන්න. මම ඒකේ නිකන් කියන්නම් ලියන්න ගියොත් එහෙම වෙලා යනවනේ. ඒක නිසා මම කියන්න. හරි. එතකොට බලන්න ප්‍රශ්න අංක 24 කළමනාකරන ගිණුම්කරණ ක්‍රියාව ලියන්න බෑනේ මෙතන. ඔයා ලියන්න ඕනේ අර කළමනාකරන ගිණුම්කරණයේ ක්‍රියාවලිය කියලා එකේ තිබ්බේ. සැලසුම් කිරීම, අයවැයීම, අයවැය සැකසීම, පාලනය කිරීම. ප්ලෑන් කරනවා, බජට් කරනවා, ඊට පස්සේ කන්ට්‍රෝල් කරනවා, පාලනය කරනවා. ඊට පස්සේ අහලා තිනවා ගිණුම්කරණයේ ප්‍රභේද. ගිණුම්කරණයේ ප්‍රභේද දෙකයි, පහයි නෙමෙයි. දෙකයි. මූල්‍ය ගිණුම්කරණයයි කළමනාකරන ගිණුම්කරණයයි. ඒකකවල ප්‍රභේද පහයි. ගිණුම්කරණයේ කළමනාකරන ගිණුම්කරණයේ. ඒකකවල ප්‍රභේද පහයි.
ඊට පස්සේ ප්‍රශ්න අංක 29 මූල්‍ය ගිණුම්කරණය හා කළමනාකරණ ගිණුම්කරණය අතර වෙනස්කම් දෙකක්. මූල්‍ය බෑට තමයි සම්පූර්ණ ලකුණු දුන්නේ මම. ඔයාලට ලියන්න පුළුවන් මූල්‍ය ගිණුම්කරණය ගත්තොත් අතීතයේ කෙරෙහි අවධානය යොමු කරයි. කළමනාකරණ ගිණුම්කරණයේදී අනාගතයේ කෙරෙහි අවධානය යොමු කරයි. කළමනාකරණ ගිණුම්කරණයේදී විශ්ලේෂණාත්මකව ඉදිරිපත් කරයි. මූල්‍ය ගිණුම්කරණයේ පැත්තෙන් ගත්තොත් නීතිමය අවශ්‍යතාවයක් නීතිමය අවශ්‍ය මෙහෙම ලියන්න පුළුවන්. 27 ගිණුම් කරන තොරතුරු වල ගුණාත්මක ලක්ෂණ දෙකක්. අදාළ බව විශ්වසනීයත්වයේ සැසඳිය හැකි බව. ඊට පස්සේ ව්‍යාපාරයකට එහි ගනුදෙනු හා සාධන ගිණුම් කරන සංකල්පය. මම මතක තියාගන්න කියලා එකක් කිව්වනේ. ඒකක සංකල්පය. 29 අන්තිම එකනේ. කළමනාකරණ ගිණුම්කරණය ඔබේ වචනයෙන් හඳුන්වන්න. කට්ටිය ඉතින් නිර්වචනම කළමනාකරණ මට්ටම් වලට අවශ්‍ය ආයතනයක සියලුම කළමනාකරණ මට්ටම් වලට අවශ්‍ය වන පරිදි සැලසුම් කිරීම, පාලනය කිරීම, වගකීම් ඉටු කිරීමට හැකිවන පරිදි මූල්‍ය හා මූල්‍ය නොවන තොරතුරු සැපීමට අපි කිව්වා කළමනාකරණ ගිණුම්කරණය කියලා. හරි. එහෙමනේ අපි කතා කළේ. ඊට පස්සේ මේ ප්‍රශ්න ටික ඉවරයි. එහෙනම් අද අපි අපේ කොටසට යමු. ඉතින් අපරාධි කට්ටිය මග අරගත්තේ. හරි. මම හැමෝටම නිබන්ධනය ගන්න ඒ අදාළ පන්ති වලට දීලා තියෙන්නේ. ඔයගොල්ලෝ පන්ති වල නිබන්ධනය ගන්න ඇති කියලා මම හිතනවා. කාට හරි මොකක් හරි අපහසුතාවයක් තියෙනවා නම් මට කියන්න. ඒතර මම PDF එක හරි දෙන්නම්. හරි. කොහොමනත් පන්ති මග අරගන්න එපා. ගොඩක් අය මග අරගන්නවා වගේ මට පේන්නේ. එහෙමල ඔයගොල්ලන්ටම තමයි ප්‍රශ්නයක් වෙන්නේ එතකොට. හරි. මොකද ආයේ වෙනෙන තීරණ ගන්න බෑ අපිට. හරි අපි බලමු නේද එහෙනම්. අද අපි කතා කරන්නේ අපේ ගිණුම්කරණයේ දෙවෙනි පාඩම. මේ පාඩමේ ඉඳන් හරියට අල්ලගෙන යන්න ඕනේ. ඒතර කලින් පාඩම වැඩක් නැද්ද? ඒකත් ඕනේ ගිණුම්කරණයේ විෂය තේරුම් ගන්න. මේ පාඩමේ ඉඳන් තමයි අපි ගණන් හදන කොටස් පටන් ගන්න. ඒක නිසා මේ පාඩමේ මුලින් ඉඳලා හරියට අල්ලගෙන යන්න ඕනේ. එහෙනම් අපි බලමු තවත් වෙලා ගන්න නැතුව ගිණුම්කරණ සමීකරණය කියන අපේ දෙවෙනි පාඩම. හරි. මේකෙදි මට ඔයගොල්ලෝ ටිකක් උදව් කරන්න මේකෙදි උදව් කරන්න කියන්නේ ඉතින් ඔයගොල්ලොත් කතා කරන්න කියන එක තමයි මම මේ කියන්නේ. දැන් මතකද මම අර ප්‍රශ්න දෙකකදීම කිව්වා අපිට අද පාඩමට ඕනි වෙයි කියලා සංකල්පයක්. මතකද මේ සංකල්පය මොකක්ද කියලා? අපිට ඕනි වෙයි කියලා සංකල්පයක් මම කිව්වේ. මතකද මේ සංකල්පය මොකක්ද කියලා? නැද්ද? ඔව්. මෙසේජ් එකක් කියලා තියෙනවා. ඒකක සංකල්පය. ඔව් ඒකක සංකල්පය කියන සංකල්පය අපිට අවශ්‍ය වෙනවා මේක තේරුම් ගන්න. හරි. අපි බලමු පොඩ්ඩක් මේක. හරි. දැන් ළමයි අපි ගත්තොත් එහෙම මේ ගිණුම්කරණය කියන විෂයේදී ඔයාලට පේනවා මෙතන ව්‍යාපාරයක් තියෙනවා. ව්‍යාපාරයක් මම ඇදලා තියෙනවා. මේ ගිණුම්කරණ ඒකක සංකල්පය ගැන කතා කරද්දී මේ ගිණුම්කරණය කියන විෂයේදී ව්‍යාපාරයේ තියෙන මේ ව්‍යාපාරය අයිතිකරුවන් කෙනෙක්. අයිතිකරු මේ ඉන්නේ අයිතිකරු. මේ ඉන්නේ බැංකුවක් තියෙනවා. තව මේ ඉන්නේ අනිකුත් පාර්ශ්වයන් කියලා ගමුකෝ. අනිකුත් අපි ගිණුම්කරණයේදී මෙන්න මේ ව්‍යාපාරය අයිතිකරුවන්ගෙනුයි අනිකුත් පාර්ශ්වයන්ගෙනුයි වෙන් වෙච්ච වෙනම ඒකකයක් විදිහට සැලකනවා. ඒ කියන්නේ අපි හැමතිස්සෙම ගණන් හදන්නේ ළමයි ව්‍යාපාරයේ පැත්තෙන් ඉඳලා. අපි හැමතිස්සෙම ගණන් හදන්නේ ව්‍යාපාරයේ පැත්තෙන් ඉඳලා. අපි මේකට කියනවා ඒකක සංකල්පය කියලා. ඒ කියන්නේ සමහරලාට ඔයාලට හිතෙනවනේ අපි ගණන් හදන්න ඕනේ අයිතිකරුගේ පැත්තෙන් හිතලා කියලා නැහැ. අපි ගාණක් හදන්න ඕනේ හැමතිස්සෙම ව්‍යාපාරයේ පැත්තෙන් ඉඳලා. අපි ව්‍යාපාරය කියලා හිතලා. අපි මෙන්න මේ සංකල්පයට කියනවා මෙහෙම හිතනවට කියනවා ඒකක සංකල්පය කියලා. ගිණුම්කරණයේදී ව්‍යාපාරය බිස්නස් කියලා තියෙන ව්‍යාපාරය අයිතිකරුවන්ගෙනුයි අනිකුත් බාහිර පාර්ශ්වයන්ගෙනුයි වෙන්වෙච්ච වෙනම ස්වාධීන පැවැත්මක් තියෙනවා කියලා අපි සලකනවා. අන්න ඒ සංකල්පයට අපි කියනවා ගිණුම්කරණ ඒකක සංකල්පය. කෙටියෙන් ඒකක සංකල්පය කියලා කියනවා. මොකක්ද? ගිණුම්කරණයේදී ව්‍යාපාරය එහි අයිතිකරුවන්ගෙන් හා අනිකුත් බාහිර පාර්ශ්වයන්ගෙන් වෙන් වූ වෙනම පැවැත්මක් ඇති ඒකකයක් ලෙස සැලකනවා කියලා. ඒකට කියනවා ඒකක සංකල්පය කියලා. ඔය සංකල්පේ මතක තියාගන්න. ඕක අපිට ගොඩාක් වැදගත් වෙන ඉස්සරහට යනකොට. හරි. එතකොට අපි හැමතිස්සෙම ආගේ පැත්තෙන් හිතලාද ගනුදෙනු වාර්තා කරන්නේ? ව්‍යාපාරයේ පැත්තෙන් හිතලා තමයි ගනුදෙනු වාර්තා කරන්නේ. හරි. අපි බලමු මේ සංකල්පේ. ගිණුම්කරණ ඒකක සංකල්පය. බලන්න ගිණුම්කරණයේදී ව්‍යාපාරයේ අයිතිකරුවන්ගෙන් වීඩියෝ එක අයින් කරනවා. අනිකුත් බාහිර පාර්ශ්වයන්ගෙන් වෙන් වූ වෙනම පැවැත්මක් ඇති ඒකකයක් ලෙස උපකල්පනය කිරීම. මොකක් කියලාද කියන්නේ? ඒකක සංකල්පය. මේ ඒකක සංකල්පයට කියන සමාන වචන සෙට් එකක්ම තියෙනවා. එකක් තමයි ගිණුම්කරණ ඒකක සංකල්පය. ආය අපි කියනවා
ඒකක සංකල්පය කියලා නිකම්ම කියනවා. ඒකක සංකල්පය කියලා. මම ඔයගලන්ට ලියා ගන්න අවස්ථාව දෙන්න. අපි මේ ඉන්නේ පාඩම පැහැදිලි කරගන්න අවස්ථාවේ ඒකක සංකල්පය. ඒකක සංකල්පය කියනවා ව්‍යාපාර ආව පිළිබඳ සංකල්පය කියලා කියනවා. ආය අපි කියනවා මේකට භූතාර්ථ සංකල්පය කියන භූතේක් වගේ කියලා. හරි මෙන්න මේ වගේ වචන අපි පාවිච්චි කරනවා ඒකක සංකල්පය හඳුන්වන්න. ඒතකොට ඒකක සංකල්පය කියන්නේ හැමතිස්සෙම ගිණුම් කරන්නේදී මෙන්න මේ ව්‍යාපාරයේ හැමතිස්සෙම අයිතිකරුවන්ගෙනුයි අනිකුත් බාහිර පාර්ශ්වයෙන් වෙන් වෙච්ච විනෝපයාත්මක් තියෙනවා කියලා අපි සලකනවා. හැමතිස්සෙම ගිණුම් කරන නිකම් පුද්ගලයෙක් වගේ හිතලා තමයි අපි වැඩ කරන්න කියලා. වෙනම කෙනෙක් විදිහට හිතලා තමයි වැඩ කරන්න කියලා. හරි. ඊට පස්සේ අපි බලමු ගිණුම් කරන සමීකරණය. අපි පාඩම වෙන්නේ ගිණුම් කරන සමීකරණය නේද? අපි බලමු එහෙනම් ගිණුම් කරන සමීකරණය කියන්නේ මොකක්ද කියලා. ගිණුම් කරන සමීකරණය කියලා කියන්නේ බලන්න ගිණුම් කරන සමීකරණය තුලින් ව්‍යාපාරයක සම්පත් සහ එම සම්පත් සැපයූ පාර්ශ්වයන්ට ඇති අයිතිය අතර සම්බන්ධතාවය පෙන්වනවා. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ඔයගලන්ට දැන් මාව පේනවනේ. මං ගාව තියෙනවා පෑන් දෙකක්. මේ පෑන් දෙක මම දාගන්නවා මගේ සාක්කුවට. දැන් හිතන්න මගේ සාක්කුව පේනවද මන්ද? පේනවනේ. මම මේ අතර ගන්නම්කෝ. හරි. මං ගාව පෑන් දෙකක් තියෙනවා. මං හිතන්නේ මේ අත ව්‍යාපාරය කියලා හිතන්න. මේ අත ව්‍යාපාරය කියලා හිතන්න. ඒතර ඔන්න මං ගාව පෑන් දෙකක් තියෙනවා. මං මේ පෑන් දෙක ඔන්න අත උඩට දුන්නා. ඒ කියන්නේ මං ඔන්න ව්‍යාපාරයට දුන්න සම්පත් දෙකක්. දැන් බලන්න ව්‍යාපාරයේ සම්පත් දෙකක් තියෙනවා. ඒක දුන්නේ අයිතිකරුවෝ. ඒ කියන්නේ මම්ම තමයි මේ පෑන් දෙක දුන්නේ. එතකොට බලන්න ව්‍යාපාරයේ සම්පත් එකයි ඒ සම්පත් දෙකේ අයිතිය තියෙන අයිතිකරුවට නේ. ව්‍යාපාරයේ සම්පත් දෙකක් තියෙනවා. ඒ දෙකේ අයිතිය තියෙන අයිතිකරුවෝ. ඊට පස්සේ හිතන්න මේක අපි හිතමු මුදල් කියලා. ඔන්න සම්පත් දෙකක් දීලා ව්‍යාපාරය කරගෙන යනවා. ඔන්න සල්ලි ටිකක් දාලා ව්‍යාපාරය කරගෙන යනවා. ටික කාලයක් යනකොට ව්‍යාපාරයට තව ටිකක් සල්ලි ඕන වෙනවා. නැත්නම් තව මොනවා හරි ඕන වෙනවා. ඉතින් ඔන්න මට තව ටිකක් මුදල් ඕන වෙලා මම මොකද කරන්නේ? වෙන කෙනෙක්ගෙන් තව ගන්නවා මේ වගේ සම්පතක්. ඔන්න දැන් මගේ ව්‍යාපාරයේ සම්පත් කීයක් තියෙනවද? 3ක් තියෙනවා. දෙකක අයිතිය තියෙන්නේ මටමයි. මම තමයි මේ දෙකම දුන්නේ. හැබැයි මේක මම වෙන කෙනෙක්ගෙන් ඉල්ලගත්තේ. එතකොට බලන්න. ව්‍යාපාරයේ සම්පත් ඔක්කොම 3ක් තියෙනවා. දෙකක අයිතිය අයිතිකරුට, එකක අයිතිය බාහිර පාර්ශ්වයකටනේ. එතකොට ළමයි මෙන්න මේක තමයි සමීකරණයෙන් පෙන්නන්නේ. මොකක්ද? ව්‍යාපාරයක තියෙන සම්පත් සහ එම සම්පත් සැපයූ පාර්ශ්වයන්ට ඇති අයිතිය. ව්‍යාපාරයක සම්පත් සහ එම සම්පත් සැපයූ පාර්ශ්වයන්ට ඇති අයිතිය අතර සම්බන්ධය තමයි පෙන්නන්නේ. මුලින්ම මම විතරයි හිටියේ. මම පෑන් දෙකක් ව්‍යාපාරයට දුන්නා. එතකොට ව්‍යාපාරයේ පෑන් දෙකයි ඒ පෑන් දෙකේ අයිතිය මට. ඊට පස්සේ මොකද උනේ? මේ පෑන් දෙක විතරක් මදි වෙලා මම එකක් වෙන කෙනෙක්ගෙනුත් ගත්තා. දැන් ඔක්කොම පෑන් 3ක් තියෙනවා. දෙකක් අයිති මට, එකක් අයිති පිට කෙනෙක්ට. ඔන්න ඔය සම්බන්ධය තමයි සමීකරණයෙන් පෙන්වන්නේ. අපි බලමුද මේක කොහොමද වෙන්නේ කියලා. බලමු. මේක ඇත්තට අමාරු නෑ. ලේසි. හරි. දැන් ව්‍යාපාරයක සම්පත් තියෙනවා. සම්පත් මම මෙතන උඩ ලියන්න සම්පත් තියෙනවා. මේ සම්පත් වල අයිතිය හැමතිස්සෙම ළමයි ව්‍යාපාරයේ තියෙන සම්පත් ටික අපි කියනවා මේ සමීකරණයේදී මේ සම්පත් සැපයූ පාර්ශ්වයන්ට තියෙන අයිතියට සමාන වෙනවා කියලා. හැමතිස්සෙම ව්‍යාපාරයක තියෙන සම්පත් ටික මේ සම්පත් සැපයූ පාර්ශ්වයන්ට තියෙන අයිතියට සමාන වෙනවා කියලා. එතකොට ඕනෙම ව්‍යාපාරයක් පටන් ගන්න කොහොමද? ඕනෙම ව්‍යාපාරයක් පටන් ගන්නේ අයිතිකරු සල්ලි දීලානේ. එතකොට අපි කියන්න පුළුවන් ඕනෙම ව්‍යාපාරයක් පටන් ගන්නකොට අයිතිකරු සල්ලි දෙනවා නම් මුලින්ම ව්‍යාපාරයක සම්පත් වල අයිතිකරුගේ අයිතියට කියලා. දැන් මං කලින් කිව්ව කතාවම තමයි මේ යන්නේ. අයිතිකරුගේ අයිතිය. අයිතිකරුගේ අයිතියට සමාන වෙනවා. ඊට පස්සේ කාලයක් යනකොට ඕක මදි වුණාට පස්සේ මොකද වෙන්නේ? අපි බාහිර සමාන වෙනවා අයිතිකරුගේ අයිතියටයි බාහිර පාර්ශවයන්ට ඇති අයිතියටයි. මෙන්න මේ විදිහට ව්‍යාපාරයක තියෙන සම්පත් ටික සමාන වෙනවා අයිතිකරුගේ අයිතියටයි බාහිර පාර්ශවයන්ට තියෙන අයිතියටයි. මම නිකන් ඉංග්‍රීසියක් දෙන්නම්. ඔය සම්පත් වලට අපි පස්සේ කාලෙක පාවිච්චි කරනවා වත්කම් කියන වචනේ. අයිතිකරුගේ අයිතියට අපි පාවිච්චි කරනවා හිමිකම කියන වචනේ. බාහිර පාර්ශ්වයන්ට තියෙන අයිතියට අපි පාවිච්චි කරනවා
වගකීම් කියන වචනේ. ඒක අද දවස් ඉවර වෙනකොට වාට ඔළුවට වැටේ. හරි. අපි පොඩ්ඩක් ඉස්සරහට යමු. ගනුදෙනුවක් ගැන මතකද ගනුදෙනු අපි කතා කළා. කලින් පාඩමේදී කතා කළා ගනුදෙනුවක්. ගනුදෙනුවක් කියේ මොකක්ද කියලා මතකද ඔයගොල්ලන්ට? දෙපාර්ශ්වයක් අතර හුවමාරුවක් සිදුවන මුදලින්ම ඉන්න පුළුවන් දෙයක්. දෙපාර්ශ්වයක් අතර හුවමාරුවක් සිද්ධ වෙන මුදලින්ම ඉන්න පුළුවන් දෙයකට අපි කිව්වා ගනුදෙනුවක් කියලා. උදාහරණයක් ගත්තොත් භාණ්ඩ ගන්නවා, ලී බඩු ගන්නවා, ඊට පස්සේ භාණ්ඩ විකුණනවා, බැංකු ණය ගන්නවා. අන්න ඒ වගේ දේවල් අපි ගනුදෙනු විදිහට සැලකුවා. බැංකු ණයක් ගැනීම, ලී බඩු මිලට ගැනීම, බැංකු ණය ගෙවීම, භාණ්ඩ විකිණීම ඒවා අපි ගනුදෙනු විදිහට සැලකුවා. එතකොට ඔයාලා දන්නවද මේ ගනුදෙනු නිසා බිහි වෙන දේවල් තියෙනවා කියලා. බලමු අපි. මම උදාහරණ ටිකක් දාලා තිනවා ගනුදෙනු වලට. අයිතිකරු ව්‍යාපාරයට ලක්ෂ 2ක මෝටර රථයක් යෙදුවා. බැංකු ණයක් ගත්තා වගේ තියෙනවා. බලන්න. හරි. එතකොට දැන් අපි බලමු මේ ව්‍යාපාරයක සිදුවන ගනුදෙනු නිසා බිහි වෙන්නේ මොනවද කියලා. හරි. දැන් මම ආයෙ පාරක් කියන්නම් පොඩ්ඩක් මේක මතක් කරගන්න. අපි කතා කරන්නේ ගිණුම් කරන සමීකරණය කියන පාඩම. මේ ගිණුම් කරන සමීකරණයේ පාඩම බිහි වෙන්න මූලිකවම හේතුවක් වුණේ ගිණුම් කරන සංකල්පය කියන සංකල්පය. ඒ ගිණුම් කරන ඒකක සංකල්පයෙන් අපි කතා කළේ ගිණුම් කරණයේදී අයිතිකරුයි ගිණුම් කරණයේදී ව්‍යාපාරයේ ඒ අයිතිකරුවන්ගෙනුයි අනිකුත් බාහිර පාර්ශ්වයන්ගෙනුයි වෙන් වෙච්ච වෙනම ස්වාධීන පැවැත්මක් තියෙනවා කියලා සලකන එක කියලා කිව්වා. මේ සංකල්පය නිසා තමයි ව්‍යාපාරයක තියෙන සම්පත්තුයි ඒ සම්පත් වල අයිතිය අතර සම්බන්ධයක් ගොඩනැගිලා තියෙන්නේ. ඒ කියන්නේ ගිණුම් කරන සමීකරණය හැදිලා තියෙන්නේ. අපි කතා කළා ඊට පස්සේ ගනුදෙනුවක් කියන්නේ මොකක්ද කියලා. ගනුදෙනුවක් කිව්වේ දෙපාර්ශ්වයක් අතර හුවමාරුවක් සිදුවන මුදලින්ම ඉන්න පුළුවන් දේවල් වලට. අපි උදාහරණ කීපයකුත් බැලුවා. මෝටර රථයක් ගත්තා, බැංකු ණයක් ගත්තා ඒ වගේ. මේ ගනුදෙනු නිසා බිහි වෙන්නේ මොනවද කියලා දන්නවද? ව්‍යාපාරයක සිදුවන ගනුදෙනු නිසා බිහි වෙන දේවල් පහක් තියෙනවා. මෙන්න මේ පහ. වත්කම්, වගකීම්, හිමිකම්, ආදායම්, වියදම්. ව්‍යාපාරයක ගනුදෙනු සිද්ධ වෙනවා. මේ ව්‍යාපාරයක සිද්ධ වෙන ගනුදෙනු නිසා බිහි වෙන දේවල් පහක් තියෙනවා. වත්කම්, වගකීම්, හිමිකම්, ආදායම්, වියදම් කියලා. අපි එකින් එක බලමුද මොනවද කියලා. එකින් එක බලමු. හරි. වත්කම. හරි. දැන් ඔයගලන්ට පුළුවන් මට උදව්වක් කරන්න. පුළුවන් ද කාට හරි කියන්න වත්කමකට උදාහරණයක්. වත්කමකට උදාහරණයක් කිව්වේ. වත්කමකට උදාහරණයක්. මොකක් හරි ඕනෙම දෙයක්. වැරදුනාට කමක් නැහැ. වත්කමකට උදාහරණයක්. දන්නේ නැද්ද එහෙම කියලා? ඔව්. ඔන්න උත්තරයක් කියලා තියෙනවා ඉඩම් කියලා. හොඳයි. ඉඩම් කියලා එවලා තියෙනවා. දැන් මම ඒක පොඩ්ඩක් ලියන්නම් මෙතන. ඉඩම් කියලා ලියවන්නේ. හරි. දැන් මම උගලන්ට කියා දෙන්න යන්නේ වත්කමක් කියන්නේ මොකක්ද කියලා. මම ඒක ලේසි වෙන්න මෙහෙම කියන්නේ. ඔයගොල්ලෝ දන්නවද සිංහලවල කාල තුනක් තියෙනවා. සිංහලවල කාල තුනක් තියෙනවා. මොකක්ද කියන්නේ බලන්න. ඔයගොල්ලෝ පුළුවන් නම් මයිකයෙන් උත්තර දෙන්න. එතකොට ඇත්තටම මේක ගොඩක් අපිට ලේසි වෙනවා වැඩේ. සිංහලවල කාල තුනක් තියෙනවා. මොකක්ද මේ කාල තුන? කියන්නේ සාමාන්‍යයෙන් ඔය වාක්‍ය රටාව වගේ ලියද්දි කියන්නේ කාල තුනක් තියෙනවා කියලා. මෙසේජ්ම කරනවනේ කට්ටිය. හරි කමන්නේ. අතීත වර්තමාන අනාගත හරි. එතකොට මේ වත්කමක් කියන එක අපිට තේරුම් ගන්න ලේසි ඔන්න ඔය කාල තුනේ. දැන් හිතන්න අපි වත්කමක් කියලා කියන්නේ අපි ගාව තියෙන දෙයක් නේද? අපි දැන් හිතන්නකෝ ඕගොල්ලන්ට ඉඩමක් තියෙනවා නම් ඕගොල්ලෝ කියන ඔන්න ඒක අපේ වත්කමක් කියලා. නැත්තම් ඕගොල්ලෝ ඉඩමක් ගන්න යනවා නම් කියන්නේ නැහනේ. අපි සාමාන්‍ය හැමතිස්සෙම වත්කමක් ගැන කියද්දි ඉඩමක් අපි ගාව තියෙන දෙයක් ගැන කියන්නේ. මං අහන ඕගොල්ලන්ගේ වත්කම් මොනවද? ඕගොල්ලෝ කියන ඉඩමක් තියෙනවා, වාහනයක් තියෙනවා, ගෙදරක් තියෙනවා, එහෙම කියලා කියනවා.
ඒ කියන්නේ මේ හැමතිස්සෙම වත්කම් කියන එක බිහි වෙන්නේ ව්‍යාපාරයක වෙන්න පුළුවන් ඕනෙම දෙයක වෙන්න පුළුවන් වත්කමක් කියන එක ව්‍යාපාරට හම්බෙලා තියෙන්නේ අතීත ගනුදෙනුවක් නිසා. එක්ක සල්ලි දීලා ගන්න ඇති නැත්නම් අර පරම්පරාවෙන් හම්බෙන්න ඇති. ඒ වගේනේ දැන් ඔයගොල්ලෝ ඉන්නේ ඉඩම ගත්තොත් ඒ ඉඩම හම්බෙලා තියෙන්නේ එක්ක ඕගොල්ලන්ගේ අම්මා හරි තාත්තා හරි සල්ලි දීලා අරගෙන නැත්නම් පරම්පරාවෙන් පරම්පරාවට ඇවිල්ලා. ඒ කියන්නේ වත්කමක් බිහි වෙලා තියෙන්නේ අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් විදියට. ඒක අපිට වත්කමක ලක්ෂණයක් විදිහට ගන්න පුළුවන්. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස බිහිවීම. ඊට පස්සේ වර්තමානයේ දැන් ඕගොල්ලන්ට පුළුවන් නේද ඕගොල්ලන්ගේ ඉඩම වටේට ගැටක් ගහ ගන්න නැත්නම් තාප්පයක් බඳින්න නැත්නම් පුළුවන් නේද ඒකේ මොනවා හරි වගාවක් කරන්න නැත්නම් ඒකේ ගොඩනැගිල්ලක් හදන්න. ඒ කියන්නේ ඕගොල්ලන්ටනේ අයිතිය තියෙන්නේ. එහෙනම් වර්තමානයේ ඕගොල්ලන්ට මොකද්ද කරන්න පුළුවන්? දැන් ඕගොල්ලන්ගේ ඉඩමේ ඕගොල්ලෝ ගහක් හිටවන්න වලක් කරනකොට එහාවත් එකේ නෑවිලා කියන්නේ ඕකනම් කරන්න එපා කියලා. එහෙම කියන්නේ නෑනේ. මොකද ඕගොල්ලන්ටනේ ඉඩමයිති. එහෙනම් ඕගොල්ලන්ට පුළුවන් පාලනය කරන්න. වර්තමානයේ පාලනය කරන්න පුළුවන්. එතකොට පළවෙනි ලක්ෂණය මොකද්ද? අතීතයේ ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස බිහිවීම. වර්තමානයේ නම් පාලනය කරන්න පුළුවන්. අනාගතයේ එතකොට ඔයගොල්ලන්ට ඉඩමත් ඕනනම් විකුණලා මුදල් හොයා ගන්න පුළුවන්. අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලාගෙන එනවා. ඉඩම විකුණලා ඉඩම සල්ලි කරගන්න පුළුවන්. නැත්නම් ඉඩම බද්දට දෙන්න පුළුවන්. අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලාගෙන එන. වත්කමක ප්‍රධාන ලක්ෂණ තුනක් තියෙනවා. එකක් තමයි මම ඔය කිව්ව අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස දීවීම කියන එක. දෙවෙනි එක තමයි වර්තමානයේ පාලනය කරන්න පුළුවන්. තුන්වෙනි එක තමයි අනාගතයේ ආර්ථික ප්‍රතිලාභ ගලාගෙන එනවා. මෙන්න මේ ලක්ෂණ තුන තියෙන ඕනෙම දෙයක් වත්කමක්. දැන් ඕගොල්ලන් ගෙදර වාහනයක් තියෙනවා නම් බලන්න ඒක අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් විදිහට නේද හම්බෙලා තියෙන්නේ. වර්තමානයේ පාලනය කරන්න පුළුවන් නේද? ඒ කියන්නේ ඔයාට ඕනම් පුළුවන් නේද? ඔයාගේ නම් නැත්තම් තාත්තගේ නම් තාත්තගේ නම ගහන්න පුළුවන් නේද ස්ටිකර් එකකින් හරි. නැත්තම් මොකක් හරි ස්ටිකර් එකක් අලවන්න පුළුවන් නේ. ඔයගොල්ලන්ගේ නම් පුළුවන් නේ. නැත්තම් කටුවක් අරන් සිවුරන්න හරි පුළුවන් නේ. සිවුරලා බලන්න. සිවුරන්න උනත් පුළුවන්. ඔයගොල්ලන්ගේද කියලා දැනගත්ත හැකි. ඊට පස්සේ ඒ වාහනේ උන්න විකුණලා මුදල් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අනාගතයේ ආර්ථික ප්‍රතිලාභ බලාගෙන එනවා. නැත්තම් හිතන්න ඔයගොල්ලන්ට බස් එකක වෙන ත්‍රිරෝද රථයක යලාමනක් යන්න ඕනේ. ඔයගොල්ලන් විතර වාහනයක් තියෙනවා නම් නේ. ඒ කියන්නේ මුදල් ඉතුරු වෙනවා. අනාගත ප්‍රතිලාභ ගලාගෙන එනවා. ඉතින් බලන්නකෝ වාහනයකත් ওই ලක්ෂණ තුන තියෙනවනේ. එහෙනම් වාහන කියන්නේ වත්කමක් නේද? තව එකක් බලමු. ගොඩනැගිලි. ගොඩනැගිලි. දැන් ඔයගොල්ලන් ගෙදර බලන්න. ඔයගොල්ලන් ගෙදර අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් විදිහට බිහි වෙලා තියෙන්නේ. ඇත්තනේ. ඉස්සර කාලේ දවසක හදන්න ඇති. ඊට පස්සේ වර්තමානයේ පාලනය කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඕන නම් ඔකේ තියෙන තීන්ත මාරු වෙනස් කරන්න පුළුවන් නේ. ඔයගොල්ලන්ට ඕන නම් සිවිලිමක් ගහන්න පුළුවන්. සිවිලිම මාරු කරන්න පුළුවන්. ටයිල් මාරු කරන්න පුළුවන්. නැත්නම් ටයිල් කරන්න පුළුවන්. නැත්නම් ජනෙල් ඕන අලුතෙන් කෑල්ලක් එකතු කරන්න පුළුවන් ගෙදරට. ඒ කියන්නේ වර්තමානයේ පාලනය කරන්න පුළුවන් නේ. ඊට පස්සේ අනාගතේ ඔයගොල්ලන්ට ඕන වැඩිපුර කාමරයක් තියෙනවා නම් කුලියට දෙන්න පුළුවන්. ප්‍රතිලාභ ගලාගෙන ඉන්නවා. නැත්නම් ගෙදර විකුණන්න පුළුවන්. අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලාගෙන ඉන්නවා. එහෙනම් බලන්න. වත්කමක ඕනෙම දෙයක් වත්කමක් නම් මෙන්න මේ ලක්ෂණ තුන තියෙනවා. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක්. වර්තමානයේ පාලනය කරන්න පුළුවන්. තුන්වෙනි එක අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලාගෙන එනවා. මේක මතක තියාගන්නේ සිංහලවල කාල තුනයිනේ. ඒකෙන් තමයි මතක තියාගන්නේ. ලේසි. බලමු දිනම් වත්කම් කියන්නේ මොනවද කියලා. බලන්න වත්කම්. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇතිවන අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇතිවන අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලාගෙන එන්නා වූ අනාගතේ නම් ප්‍රතිලාභ ගලාගෙන එනවා වර්තමානයේදී පාලනය කරන සම්පත් වර්තමානයේදී පාලනය කරන සම්පත් වලට අපි කියනවා වත්කම් කියලා. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් වර්තමානයේ පාලනය කරන්න පුළුවන් අනාගත ප්‍රතිලාභ ගලාගෙන මෙන්න මේ ලක්ෂණ තුනේ තියෙන ඕනෙම දෙයක් වත්කම. ඉඩම්, ගොඩනැගිලි, මෝටර රථ, යන්ත්‍ර, උපකරණ, ලී බඩු ඒ ඔක්කොම දේවල් වත්කම්. හරි. ඊට පස්සේ අපි තව ටිකක් කතා කරමු වත්කම් ගැන. දැන් අපි කතා කරනකොට දැන් ඔයගලන්ට කියන්න පුළුවන්ද මම මේ කිව්ව ඉඩම් ගොඩනැගිලි මෝටර රථ යන්ත්‍ර උපකරණ ලී බඩු මෙන්න මේ වත්කම් නැතුව වෙන මොනවා හරි වත්කමක් කියන්න පුළුවන්. මම ඔය කිව්ව දේවල් නැතුව පුළුවන්ද කියන්නේ? ඉඩම් ගොඩනැගිලි මෝටර රථ ලී බඩු යන්ත්‍ර උපකරණ මේ දේවල් නැතුව වෙන වත්කමකට උදාහරණයක් කිව්ව හැකිද? හොඳයි මෙසේජ් එකක් කියලා තියෙනවා. ඔව් බඩු තෝගේ. දැන් හිතන්නකෝ. දැන් මේ පෑනත් මට ඇත්තටම මේ පෑනත් මට වත්කමක් නේ.
හොඳයි ගොඩක් හොඳ උත්තරයක් බඩු තොගේ. එතකොට බලන්න දැන් හිතලා බලන්න දැන් හිතන්න මංගාව තියෙනවා කියලා මංගාව වාහනයක් තියෙනවා සහ පෑන් දෙකක් තියෙනවා කියලා. දැන් සහ ඉඩමක් තියෙනවා ගොඩනැගිල්ලක් තියෙනවා කියලා. දැන් හිතලා බලන්න මේ පෑනක් ගත්තොත් එහෙම මංගාව අවුරුදු ගාණක් තියෙනවද? මේ පෑනක් මංගාව අවුරුදු ගාණක් තියෙනවද? නෑනේ. හැබැයි වාහනේ මං අවුරුදු ගාණක් පාවිච්චි කරනවා පදින. එතකොට ගොඩනැගිල්ල මං අවුරුදු ගාණක් තිස්සේ ඉන්නවා. සමහර ඉපදුණු දවසේ ඉඳලා ඉන්නේ මේ ගෙදර. ඊට පස්සේ ඉඩම අවුරුදු ගාණක් තිස්සේ පාවිච්චි කරනවානේ. ඒ කියන්නේ බලන්න සමහර වත්කම් මාස කීපයකින් අවසන් වෙලා යනවා නැති වෙලා යනවා. හැබැයි සමහර වත්කම් අපිත් එක්කම අවුරුදු ගාණක්ම තියෙනවා. ඒ අනුව අපිට පුළුවන් ව්‍යාපාරයක තියෙන වත්කම් ව්‍යාපාරයක විතරක් නෙමෙයි ඔයා ගාව තියෙන වත්කම් වුණත් ප්‍රධාන කොටස් දෙකකට වර්ග කරන්න. එකක් තමයි මාස 12කට වඩා අඩු කාලයක් තියෙන වත්කම් අනිත් එක මාස 12කට වඩා වැඩි කාලයක් තියෙන වත්කම් කියලා. එතකොට මේ මාස 12කට වඩා අඩු කාලයක් තියෙන වත්කම් වලට අපි කෙටි වචනයක් කියනවා. ජංගම වත්කම් කියලා. මාස 12කට වඩා වැඩි කාලයක් තියෙන වත්කම් වලට කියනවා ජංගම නොවන වත්කම් කියලා. හරි. ආපාරක් කතා කරමුද? ව්‍යාපාරවල ගනුදෙනු සිද්ධ වෙනවා. මේ ගනුදෙනු නිසා බිහිවෙන දේවල් පහක් තියෙනවා. වත්කම්, වගකීම්, හිමිකම්, ආදායම්, වියදම් කියලා. හරිද? එතකොට අපි මුලින්ම කතා කරන්නේ වත්කම් ගැන. වත්කමක් කියලා කිව්වේ මොකක්ද? ඕනෙම දෙයක් වත්කමක් වෙනන ලක්ෂණ තුනක් තියෙනවා කියලා කිව්වා. මේ ලක්ෂණ තුන එක දිගට කිව්වනම් හැදෙන්නේ වත්කමේ නිර්වචනය. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස බිහිවන වර්තමානයේ පාලනය කළ හැකි අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලා එන්නා වූ දේවල් අපි වත්කම් විදියට සැලකුවා. ඊට පස්සේ අපි තවදුරටත් කතා කළා ව්‍යාපාරයක තියෙන වත්කම් ප්‍රධාන කොටස් දෙකකට වර්ග කරන්න පුළුවන්. එකක් ඇවිල්ලා මාස 12කට වඩා අඩු කාලයක් තියෙන වත්කම්. ඒකට කියනවා ජංගම වත්කම් කියලා. අනිත් එක ඇවිල්ලා මාස 12කට වඩා වැඩි කාලයක් තියෙන වත්කම්. මේකට ජංගම නොවන වත්කම් කියලා කියනවා අපි. හරි. ඔයාලට වත්කමක ලක්ෂණ බලා ගන්න පුළුවන්. මම හතරවෙනි ලක්ෂණය විදිහට තව එකකුත් දාලා තියෙනවා. වටිනාකම මයින්න පුළුවන් කියලා. ඒ කියන්නේ අපිට ඕනෙම වත්කමක ගාණ කියන්න පුළුවන්. මට මේ පෑනට ගාණක් කිව්ව හැකි. වාහනයට ගාණක් කිව්ව හැකි. ඉඩමකට ගාණක් කිව්ව හැකි. ඉතින් වටිනාකම මයින්න පුළුවන් එකක් වත්කමක ලක්ෂණයක් විදිහට ගන්න පුළුවන්. හැබැයි නිර්වචනය කියද්දී ඒක අවශ්‍ය වෙන්නේ නැහැ අපිට. ඊට පස්සේ ව්‍යාපාරයක තියෙන වත්කම් ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන් කියලා කියවනේ මේ විදිහ ජංගම නොවන විදියට. හරි. අපි පොඩ්ඩක් ටියුට් එක පැත්තට යන්න දැන්. ටියුට් එක පැත්තට ගිහලා ආයෙ පාරක් මේ පැත්තට එන්න. දැන් ටියුට් එක පැත්තට. ටියුට් එක නැත්තම් මට කියන්න. එතකොට මම PDF එකකට දාලා තියන්නම්. ටියුට් එක නැති කෙනෙක් ඉන්නවා නම් මේ දැනට පොතේ හරි ලියා ගන්න. ලියා ගන්න නැතුව ඉන්න එපා. අපරාධ මේ මග අරගන්න එපා. හරි. ගිණුම් කරන සමීකරණය බලමු අපි. බලන්න. ගිණුම් කරන්නේ පදනම. ගිණුම් කරන කටයුතු සිදු කරන්නේ කිසියම් ව්‍යාපාර ඒකකයකට අදාළ වන අතර ඒ ගිණුම් කරන ඒකකයේ ලෙස සැලකේ. එම ගිණුම් කරන ඒකකයේ පිළිබඳව කරනු ලබන මූලික උපකල්පනයක් වන්නේ ගිණුම් කරන ඒකක සංකල්පයයි. ඒ අනුව ගිණුම් කරන ඒකක සංකල්පය යන්න අපි එතන ලියාගමු. අපි මෙතන ලියාගමු. ගිණුම් කරනයේදී ව්‍යාපාරය ගිණුම් කරනයේදී ව්‍යාපාරයේ අයිතිකරුවන්ගෙන් හා අනෙකුත් බාහිර පාර්ශවයන්ගෙන් වෙනම ඒකකයක් ලෙස සැලකීමයි කියලා ලියන්න. ගිණුම් කරනයේදී ව්‍යාපාරයේ අයිතිකරුවන්ගෙන් හා අනිකුත් බාහිර පාර්ශවයන්ගෙන් වෙන් වූ වෙනම ඒකකයක් ලෙස සැලකීමයි. අපි කියනවා ගිණුම් කරන ඒකක සංකල්පය කියලා. ගිණුම් කරනයේදී ව්‍යාපාරය අයිතිකරුවන්ගෙනුයි අනිකුත් බාහිර පාර්ශවයන්ගෙනුයි වෙන් වූ වෙනම ඒකකයක් ලෙස සැලකීමයි. හරි නේද? හරි. ඊට පස්සේ බලන්න ගිණුම් කරන කටයුතු සිදු කරනු ලබන්නේ කුමක් පදනම් කරගෙනද යන්නේ. ඒ කියන්නේ අපි ගණන් හදන්නේ මොකක් පදනම් කරගෙනද? හැමතිස්සෙම අපි තමයි ව්‍යාපාරය කියලා ඉතල තමයි ගණන් හදන්නේ.
කුමක් පදනම් කරගෙනද යන්නට විසඳ අයිතිකරුත් ව්‍යාපාරයක් වෙනම ඒකක දෙකක් ලෙස සලකන අතර ව්‍යාපාරව ගිණුම් කරන එක එතකොට ව්‍යාපාරයයි අයිතිකරුයි පාර්ශ්ව දෙකක් විදිහට හඳුන්වනවලු. අපි හැමතිස්සෙම ව්‍යාපාරයේ කියලා තමයි කතා කරන්නේ. විවිධ ආකාරයේ සම්පත් භාවිතා කරයි. බලන්න ඊටම් කොට හඳුනා ගන්න මෙම සම්පත් සඳහා අරමුදල් සම්පාදනය කරන පාර්ශවයන් කොටස් දෙකයි. ඒ කියන්නේ ව්‍යාපාරයකට ඕන වෙන කට්ටිය જાති දෙකයි. කෙනෙක් තමයි අයිතිකරු, අනිත් කෙනා තමයි බාහිර පාර්ශවය. අයිතිකරුණුයි බාහිර පාර්ශවෙනුයි. බලන්න ව්‍යාපාර ආයතනයක පවතින සම්පත්වල වටිනාකම ව්‍යාපාරය සම්බන්ධයෙන් අයිතිකරුවන්ට ඇති අයිතිවාසිකමටත් ඒ කියන්නේ අයිතියටත් බාහිර පාර්ශවයන්ට ඇති අයිතිවාසිකමටත් සමාන යුතු බව ගිණුම් කරන සමීකරණයෙන් ප්‍රකාශ කරේ. මතකනේ මම අර লীලා පෙන්නුවා සම්පත් සමානයි අයිතිය කියලා. ඉතින් බලන්න ව්‍යාපාරයක අයිතිකරු පමණක් සම්පත් යොදවා ඇතනම් අයිතිකරු පමණක් කියන කැල අපි highlight කරගමු. අයිතිකරු පමණක් සම්පත් යොදවා ඇතනම් අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. සම්පත් සමානයි අයිතිය. මේ සම්පත් අපි පසුඵලයක කියන්න පුරුදු වුණා වත්කම් කියලා. අයිතියට කියන්න පුරුදු වුණා හිමිකම කියලා. හරි. මේකත් highlight කරගන්න යාගෙන. ව්‍යාපාරයක තියෙන හැමතිස්සෙම සම්පත් ටික ඒ සම්පත් සැපයූ පාර්ශවයන්ට තියෙන අයිතියට සමාන වෙනවා. හැමතිස්සෙම එහෙමයි. ව්‍යාපාරයක තියෙන සම්පත් ටික සම්පත් සැපයූ පාර්ශවයන්ට තියෙන අයිතියට සමාන වෙනවා. හරි. සම්පත් වලට අපි කියන්න පුරුදු වුණා වත්කම් කියලා, අයිතියට කියන්න පුරුදු වුණා හිමිකම කියලා. දැන් හිතන්නකෝ ඕගොල්ලන්ගේ ගෙදර ඕගොල්ලන්ගේම සල්ලි වලින් හැදුවා නම් ඕගොල්ලන්ගේ ගෙදර කියන්නේ වත්කම, අයිතිය තියෙන්නේ ඕගොල්ලන්ට. සර් මේ ටියුට් එකේ PDF එකක් දාන්න පුළුවන්ද කියලා නිමේෂ අහනවා. හරි මම දෙන්න. දැන් දාන්න බෑනේ මං ඉවර වෙලා දාන්න. ඉවර වෙලා දෙන්න. හරි. බලමු. මේ ටික ලියා ගන්න දැන් මගේ අරගන්න එපා. හරි. එතකොට ඔන්න ව්‍යාපාරයේ අයිතිකරු විතරක් සම්පත් යොදලා තියෙනවා අපිට කියන්න පුළුවන් සම්පත් සමානයි අයිතියට කියලා. මේ සම්පත් වලට අපි කියනවා වත්කම් කියලා, අයිතියට කියනවා අපි හිමිකම කියලා. ඊට පස්සේ බලන්න අයිතිකරුවන් මෙන්ම බාහිර පාර්ශවයන් ව්‍යාපාරයට සම්පත් යොදවා ඇති විට අයිතිකරු විතරක් නෙමෙයි බාහිර පාර්ශවයනුත් ව්‍යාපාරයට සම්පත් යොදවලා තියෙනවා නම් එතකොට සමීකරණය වෙන්නේ මොකක්ද? ඇත්තටම ළමයි මම මේක කියන්න ඕනේ. ඔයගලන්ට මේ සමීකරණේ හැදෙන විදිය මෙහෙම කියා දෙන්න ඕනේ නැහැ. ඔයා මේක සාමාන්‍ය පෙළ මට්ටමේදී කොමර්ස් කරා නම් ඔයාට ඒකෙදි කියා දීලත් නැහැ මේක. මේක නිකම්ම අපි කරන එකක් විතරයි. ඒක නිසා ඔයාට මේ හැදෙන එක තේරෙන්නේ නැත්නම් ඉච්චර හිතන්න එපා. මේක උගන්වන්න තියෙන එකක් නෙමෙයි. මම මේ ඔයාට පැහැදිලි කරන්න ඕන නිසායි මම මේක හැදෙන විදිය උගන්වන්නේ. අයිතිකරුවන් මෙන්ම බාහිර පාර්ශවයන් අයිතිකරුවන් මෙන්ම බාහිර පාර්ශවයන් සම්පත් යොදවා ඇති විට ගිණුම් කරන සමීකරණය. එතකොට වෙන්නේ මෙහෙමයි. එතකොට මෙහෙමයි සිද්ධ වෙන්නේ. ව්‍යාපාරයේ සම්පත් තියෙනවනේ. මුලින්ම ව්‍යාපාරයේ සම්පත් ටික සමානුනේ අයිතියට විතරයි. අයිතියට විතරයි. පස්සේ මොකද උනේ? අයිතිකරුටත් අයිතියක් තිබ්බා. බාහිර පාර්ශවයන්ටත් අයිතියක් තිබ්බනේ. අයිතිකරුගේ අයිතිය මුලින්ම උනේ මේකනේ. ව්‍යාපාරයේ සම්පත් ටික අයිතිකරු විතරයි අයිතිය තිබ්බේ. හැබැයි දැන් බාහිර පාර්ශවයට දුන්නා නම් බාහිර පාර්ශවයන්ටත් අයිතියක් තියෙනවනේ. බාහිර පාර්ශවයන්ට ඇති අයිතිය. ඊට පස්සේ බලන්න මේ සම්පත් වලට අපි කිව්වා මොකක්ද? වත්කම් කියලානේ. අපි සම්පත් වලට වත්කම් කියලා කිව්වා. අයිතිකරුගේ අයිතියට අපි කිව්වා හිමිකම කියලා. අයිතිකරුගේ අයිතියට අපි හිමිකම කියලා කියනවා. අයිතිකරුවන්ගේ අයිතියට හිමිකම කියලා කියන්නේ. බාහිර පාර්ශවයට තියෙන අයිතියට අපි කියනවා වගකීම් කියලා. මෙන්න මේ විදිහට හදාගන්න සමීකරණේ ගොඩක් අය ඉගෙනගෙන ඇති. ඉගෙන ගත්තේ නේ. ඒක නිසා කිසිම ප්‍රශ්නයක් ඇති කරගන්න එපා. මේක වාට තේරුම් ගන්න පුළුවන්. තව ඉස්සරහට තව මේ කෑලි ගියාද දැන් වත්කම් විතරනේ දැන් බාක් දේවල් තියෙනවා කතා කරන්නේ. ඒක නිසා උසස් පෙළ විෂයට ඔයගොල්ලෝ සාමාන්‍ය පෙළ කොමර්ස් කරේ නැහැ කියලා කිසිම ගැටලුවක් ඇති කරගන්න එපා. ඒක අදාළම නැහැ. හැමතිස්සෙම මතකයි අයිතියට. සම්පත් වලට අපි වත්කම් කියලා කියනවා. අයිතිකරුගේ අයිතියට හිමිකම කියලා කියනවා. ව්‍යාපාරයේ කීම් කිය. ඒ අනුව ඔයාලට සමීකරණයක් හදාගන්න පුළුවන්. වත්කම් සමානයි හිමිකම් ධන වගකීම් කියලා. මේ වගේ සමීකරණයක් හදාගන්න පුළුවන්. හරි. මේක ලියාගන්න ටක් ගාලා
හරිනේ. ඔයගලන්ට මොනවා හරි ගැටලු තියෙනවද අහන්න පුළුවන්. හරි බලමු. ව්‍යාපාරයේ අයිතිකරුවන් ව්‍යාපාරයට යොදන සම්පත් ප්‍රාග්ධන ලෙස හඳුනන අතර මේ හිමිකම ලෙසද හඳුන්වනු ලැබේ. අයිතිකරුගේ ප්‍රාග්ධනය ප්‍රමාණවත් නොවන විට බාහිර පාර්ශ්වයන්ගෙන් ණයට මුදල් හෝ භාණ්ඩ තොග හෝ වෙනත් වත්කම් ගැනීමට සිදුවේ. ඒ නිසා වගකීම් ඇති වේ. එමෙන්ම ව්‍යාපාරයට ප්‍රතිලාභ ලබා දෙන මුදලින් අගය කළ හැකි සම්පත් වත්කම් කියලා කියන්න පුරුදු වුණා. අයිතිකරුගේ අයිතියට ප්‍රාග්ධනය නැත්නම් හිමිකම් කියලා කියන්න පුරුදු වුණා. බාහිර පාර්ශ්වයන්ට ඇති අයිතියට වගකීම් කියලා කියන්න පුරුදු වුණා. හරි. ඊට පස්සේ තව චූටි දෙයක් තියෙනවා කියා දෙන්න. දැන් අපි සමීකරණයක් හදාගත්ත ඕගලන්ට මතක ඇති වත්කම් සමානයි හිමිකම් ධන වගකීම් කියලානේ. හිමිකම් ධන වගකීම් කියලා. හරි. ඔයාලා දන්නවද ළමයි මේ හිමිකම තියෙන්නේ? මේ හිමිකම කියන එකට කියන සමාන වචන සෙට් එකක් තියෙනවා. එකක් තමයි ප්‍රාග්ධනය කියලා කියනවා. හිමිකමට අපි ප්‍රාග්ධනය කියලා කියනවා. ආයි අපි කියනවා ස්කන්ධය කියලා කියනවා. ස්කන්ධය. අවචනයක් කියනවා. අවචනයක් තියෙනවා. ප්‍රාග්ධනය කියලා කියනවා. ස්කන්ධය කියලා තියෙනවා. අවචනයක් තියෙනවා මේ හිමිකමට කියන. සුද්ධ වත්කම්. මේවා නම් මතක තියාගන්න වෙනවා. සමාන වචන. සුද්ධ වත්කම්. එතකොට හිමිකම අනිත් ඒවාට එහෙම නෑ. හිමිකමට විතරක් කියන සමාන වචන තුනක් තියෙනවා. ප්‍රාග්ධනය කියලා කියනවා. ස්කන්ධය කියලා කියනවා. සුද්ධ වත්කම් කියලා. එතකොට අපිට මෙන්න මේ සමීකරණයම හදාගන්න පුළුවන් මෙහෙම. වත්කම් සමානයි මේ අපි ලියාගත්තනේ උඩ සමීකරණය මෙහෙම ලියන්නත් පුළුවන්. ප්‍රාග්ධනය ධන වගකීම් කියලා. මේකත් හරි. මේ උඩ මේ වචනේ වෙනුවටනේ දැම්මේ. ඊට පස්සේ මේකත් හරි. වත්කම් සමානයි ස්කන්ධය ධන වගකීම්. ස්කන්ධය ධන වගකීම්. ස්කන්ධය ධන වගකීම්. ඊට පස්සේ මෙන්න මේ සමීකරණයත් හරි. වත්කම් සමානයි සුද්ධ වත්කම් ධන වගකීම්. මේකත් හරි. මේ සමීකරණයත් හරි. ඊට පස්සේ අපිට ඕන නම් මෙහෙම කියන්නත් පුළුවන්. දැන් මේ මං ලියුවේ හැමතිස්සෙම වත්කම් සමානයි කියලා ඕගලන්ට ඕන නම් මේකේ තියෙන ඕනෙම එකක් සමානයි කියලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම එකක් අරන් පෙන්නන්නම්. චුට්ටක් බලන් ඉන්නකො මේක. මේ අපිට පුළුවන් මේ හිමිකම කියන එක උඩ සමීකරණය ගන්න. මේකම මට මෙහෙම ලියන්නත් පුළුවන්. හිමිකම් සමානයි. දැන් ඔයගොල්ලෝ හිතන්නේ හිමිකම කියන එක උත්ත කරොත්. ඒ කියන්නේ හිමිකම කියන එක සමාන ලකුණ එක පැත්තකට ගත්තොත් නැත්නම් හිමිකම කියන එක තනි කර ගන්න නම් පුළුවන් නේද මේ ධන වගකීම එහා පැත්තට ගෙනියන්න. ඒ කියන්නේ ඔයාලට කිව්ව හැකි හිමිකම් සමානයි වත්කම් ඍණ වගකීම් කියලා. මෙහෙමත් කිව්ව හැකි. දැන් මම පොඩි දෙයක් කියන්නද ඕගොල්ලන්ට? දැන් හිතන්න ළමයි ඕගොල්ලෝ දැන් ඕගොල්ලන් ගෙදර සමහරට කඩවල වලින් බාණ්ඩ ණයට ගන්නවා ඇතිනේ ඕගොල්ලෝ. ඊට පස්සේ සමහර වෙලාවට බැංකුවෙන් ණයකුත් අරගෙන ඇති අම්මාරි තාත්තාරි. එහෙම ඕගොල්ලෝ හිතලා බලන්න අම්මගෙන් නිකන් අහලා බලන්න අම්මේ අපි බැංකු ණය කීයක් එහෙම ගෙවන්න තියෙනවද කියලා අම්මා කියයි සමහරට මම නිකන් කියන්නේ අම්මා කියයි නිකන් මං අහන්නේ නිකන් වගකීම අම්මා කියයි බැංකුවට ගෙවන්න තියෙන ලක්ෂ 5ක් විතර කියලා කියමු. ඊට පස්සේ අපි යන්නේ මේ ඔය කාගෙන් හරි බාණ්ඩ එහෙම ණයට අරගෙන ගෙවන්න එහෙමත් තියෙනවද කියලා අහුවා. අහන්න. ඒ අම්මා සමහරට කියයි රුපියල් 20000ක් විතර ගෙවන්න තියෙනවා කියලා. මම මේ නිකන් කියන්නේ 20000ක් විතර ගෙවන්න තියෙනවා කියලා. ඉතින් තව මොනවා හරි ගෙවන්න තියෙනවද කියලා? නෑ එච්චරයි කියලා. ඒකට බලන්න ඕගොල්ලන්ගේ ගෙදර වගකීම් තියෙනවා 5,50,000 5,20,000ක් ගෙදර වගකීම් තියෙනවා. ඊට පස්සේ ඔයා නිකමට අම්මගෙන් අහලා බලන්න. අම්මේ අපි මේ ඉඩ මෙහෙම කොච්චරක් වටනවද කියලා. අම්මා හිතන්නේ මොකටද දන්නේ ඉඩ හදන්නේ කියලා. අහන්න මේ ඉඩ මෙහෙම කීයක් වටනවද කියලා. අම්මා සමහරට කියයි ලක්ෂ 10ක් වටනවා. මම නිකන් ගන්න ගාන. ඊට පස්සේ මේ අපේ වාහනයක් තියෙනවා අපේ බයික් එකක් තියෙනවා කියලා. කීයක් විතර වටනවද? ලක්ෂ 3ක් විතර කියලා ඔන්න කියනවා. ඊට පස්සේ අම්ම අපේ බැංකු පොත්වල එහෙම සල්ලි තියෙනවද කියලා අම්ම කියයි රුපියල් 50,000ක් විතර තියෙනවා. තාත්තගේ පොතේ තියෙනවනේ කියලා ඔන්න තව ගාණක් කියයි. ඔන්න ඔහොම කියනවා. දැන් හිතන්න තවත් මොනවා හරි තියෙනවද? ඔයගොල්ලන් ගෙදර ඉඩම වටිනවා කිව්වට ගේට් වටිනවනේ. ගේත් අපි ගමු ලක්ෂ 5ක් විතර. ඔන්න ගේත් ලක්ෂ 5ක් විතර වටිනවා කියලා ගත්තා. ඊට වඩා වටිනවා මම නිකන් ගන්න දෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ තියෙන ගෙදර තියෙන ලී බඩු ඒවත් වත්කම්නේ. ඔන්න ඒකත් මම ගන්න රුපියල් 30,000ක් විතර. ඔන්න මම මේ විදිහට ඔයගොල්ලෝ ගාව තියෙන වත්කම් ටිකක් ලිව්වා. ඔයගොල්ලන්ට ඕන මේක කරලා බලන්න. දැන් බලන්න එකතු කරලා කීයක් එනවද කියලා 0.0.0.0 5යි 7යි 12යි 12යි 3යි 15න් 5 දැම්ම එකක් ඉතුරුයි 3යි 1යි 4යි 4යි 1000ක් වටින වත්කම් තියෙනවා ඔයගොල්ලන්ට. ඔයගොල්ලන්ට වගකීම් තියෙනවා 5,20,000. දැන් ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් නේද? ඕගොල්ලන්ටම අයිති ටික හිමිකම කොහොමද හොයන්නේ? වත්කම් වලින් වගකීම් අඩු කරලා. ඒක තමයි මේ ලියුවේ. හිමිකම කියන එක හොයන්නේ. ඒ කියන්නේ අයිතිකරුට අයිතිය හොයන්නේ වත්කම් වලින් වගකීම් ටික අඩු කරලා. ඉතින් ඕගොල්ලන්ගේ වත්කම් ටිකෙන් වගකීම් ටික අඩු කළා නම් ඕගොල්ලන්ට හොයාගන්න බෑ නේද? ඕගොල්ලන්ගේ ගාව තියෙන ගෙවල් දොරවල් ඒවයින්
ඇත්තටම ඕගොල්ලන්ට විතරක් අයිති කීයක් දේවල් තියෙනවද කියලා. හොයාගන්න පුළුවන් නේ. අන්න ඒකට තමයි කියන්නේ හිමිකම කියලා. ගොඩක් වෙලාවට අපි බැංකු ණය ගන්න යනකොට අන්න ඒක බලනවා. ගොඩාක් ණය වැඩි කෙනෙකුට ණය දෙන්නේ නැහැ ආයේ. ඒක මතක තියාගන්න. ඒක නිසා මේවා අපිට ව්‍යාපාර වලට වැදගත් වෙනවා. පුද්ගලික ජීවිතේදී අවශ්‍ය වෙන්නේ නැති වුණාට ඒවත් අවශ්‍ය වෙන ගොඩක් අය දන්නේ නැහැ. දැන් බැංකු ණයක් ගන්න යනකොට මේව බලනවා කියලා දන්නේ නැහැ ගොඩක් අය. ඉතින් ඒගොල්ලන්ට සමහරට කියනවා ඕගොල්ලන්ට බැංකු ණය ගන්න බෑ. ඕගොල්ලන්ගේ දැනටමත් ගොඩාක් ණය අරගෙන තියෙනවා කියලා කියනවා සමහරට. ඉතින් සමහර අය කියන ඉතින් අපිට ගෙවන්න පුළුවන් නම් දෙන්නොත් කියලා. එහෙම බෑ. ඒගොල්ලෝ බලනවනේ මේක. ගෙවන්න පුළුවන් ඒක නෙමෙයි ඒගොල්ලෝ බලන්නේ අපේ තියෙන වගකීම් වැඩිද නැද්ද කියලා බලනවා. බැංකු ණය එහෙම දෙනකොට. ඉතින් මේ වගේ සමීකරණේ හදා ගන්න පුළුවන් අපිට. තේරුණා නේද? ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයගලන්ට මතකද මම තව දෙයක් කිව්වා. ව්‍යාපාරයක වත්කම් ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන් කියලා කිව්ව මතකද? එහෙනම් අපිට මෙන්න මේ විදිහට සමීකරණයක් හදා ගන්න පුළුවන් නේද? මම මේ පළවෙනි සමීකරණයම ගන්න මෙහිම ජංගම වත්කම්. ජංගම මතකද වත්කම් ප්‍රධාන කොටස් දෙකකට බෙදනවා කියලා කිව්වා. ජංගම වත්කම්, ජංගම නොවන වත්කම් කියලා. එහෙනම් ඔයාලට මෙන්න මෙහෙම සමීකරණයක් හදා ගන්නත් පුළුවන් නේද? ජංගම වත්කම් ධන ජංගම නොවන වත්කම් සමානයි හිමිකම් ධන වගකීම් කියලා. මේ මෙහෙමත් කිව්ව හැකි. මෙහෙමත් කිව්ව හැකි. හරි. එතකොට මේ වගේ අපිට එකම සමීකරණය දෙන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. ඒකත් මතක තියාගන්න. එකම සමීකරණය අපිට දෙන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. බලමු අපි ආය පාරක් යන ටියුට් එකට. අන්න ඒ ටික තමයි මෙතන දාලා තින්නේ. මේ ලෙස ගොඩනගා ගන්නා ගිණුම් කරන සමීකරණය පහත ස්වරූපයන් මගින් ඉදිරිපත් කරන්න පුළුවන් කියලා ආනයි හිමිකම් ධන වගකීම් කියලා අපි කතා කරපු පළවෙනි අවස්ථාව. ඊට පස්සේ මේ හිමිකමට කියන සමාන වචන දාලා දීලා තියෙනවා. මේ තුනක්ම දීලා තියෙනවා සමහර හයිලයිට් කරලා තියාගන්න. මේ තුන මේ ඔක්කොම සමාන වචන. මේ හතරම සමාන වචන. හිමිකම්, ස්කන්ධේ, ප්‍රාග්ධනේ, ශුද්ධවත්කම්. එකම වගකීම් සමාන කරලා දීලා. වගකීම් සමාන නම් අඩු වෙන්නේ හිමිකම්නේ. ඊට පස්සේ හිමිකම ශුද්ධවත්කම් නැත්නම් ස්කන්ධේ සමානයි වත්කම් වෙන වගකීම්. එහෙමත් දීලා තියෙනවා. ඊට පස්සේ වත්කම් දාලා මේ තියෙන වත්කම් හිමිකම දාලා වගකීමුත් කැලි දෙකට කඩලා මේ ජංගම නොවන කියලා. අපි එකත් බලමු. මේක සමීකරණේ නොයෙකුත් ආකාරයෙන් වෙනස් කරන්න පුළුවන්. මේ හැම එකටම ගණන් හදන්න දෙන්නේ නැහැ. ඔයා මතක තියාගන්න මේ වෙනස් කරන්න පුළුවන් කියලා. එක එක විදිහට අහන්න පුළුවන් කියලා මතක තියාගන්න. හරි. අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ඇතිවන ව්‍යාපාරයට අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලා ඒමේ හැකියාවක් ඇති කමක් යනු කුමක්ද කියලා ඔයාට ඕක කිව්වා හැකි. වත්කමක් යනු කුමක්ද දෙවොත් ඔයාට ඕක කිව්වා හැකි. අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ඇතිවන ව්‍යාපාරයට අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලාගෙන එන ව්‍යාපාර අපි කියනවා වත්කමක් කියලා. හරි. අපි මෙතන ලියාගමු නිදසුන් වල අපි නිදසුන් වල ලියාගමු ළමයි. පළවෙනි එක ඉඩම් ගොඩනැගිලි පළයට ලියාගන්න මෝටර රථ මම වත්කම් ඔක්කොම වගේ දෙන්නම් මෙතන තියෙන යන්ත්‍ර හා උපකරණ. ඒතර ඔයගොල්ලන් ලේසි වෙන්නේ. යන්ත්‍ර හා උපකරණ ලී බඩු තව ගත්තොත් එහෙම ස්ථාවර තැන්පතු ඒකත් වත්කමක්. ඒක ටිකක් වෙනස්. ඔයගොල්ලන්ට එකපාරට කියාගන්න බැරුව ගියා කාටවත්. ස්ථාවර තැන්පතු මං එන ඔක්කොම වගේ වත්කම් මෙතන දෙනවා. ආයෝජන ආය අපි ගත්තොත් එහෙම විකිණීමට ඇති භාණ්ඩ විකිණීමට ඇති භාණ්ඩ තව තියෙනවා. ගොඩාක් මෙතන තව ලියන්න පුළුවන් ටිකයි ගොඩාක් තියෙනවා වත්කම්. ණය ගැතියන් මේ ණය ගැතියන් කියන්නේ කාටද ගම? ණය ගැතියන් කියන්නේ කාටද? දන්නේ නැද්ද? ණය ගැතිය කියන්නේ කාටද කියලා? දන්නේ නැද්ද? ණය ගැතියන් කියන්නේ අපෝ ණය ගැතිය දන්නේ නැද්ද? මේ ඒ වචන තුල තියෙනවා ණය ගැතියන්. ණය ගත්ත අය. උදාහරණයක් විදිහට හිතන්න ඔයාගේ හොඳම යාළුවා ඔයාගෙන් රුපියල් 1000ක් ඉල්ල ගන්නවා
පස්සේ දෙන්නම් කියලා. එහෙනම් ඔයාගේ හොඳම යාළුවා ණයක් ගත්ත කෙනා. ණය ගැතියා. අපෙන් කෙනෙක් ණයට ගත්තොත් කියන්නේ ණය ගැතියන් කියලා. අපි කාගෙන් හරි ණයට ගත්තොත් ණයක හිමියා. ණය හිමියා කියලා කියනවා. අපෙන් කවුරු හරි කෙනෙක් ණයට ගත්තොත් ණය ගැතියා. අපි කාගෙන් හරි ණයට මොනවා හරි ගත්තොත් ණය හිමියා. එතන ණය ගැතියන් කියන්නේ වත්කම. එයාගෙත් අර ලක්ෂණම තියෙනවා ළමයි. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක්. ඉස්සර දවසක තමයි මගෙන් සල්ලි ටිකක් ඉල්ලගත්තේ. ඊට පස්සේ වර්තමානයේ අපිට කෝල් එකක් දාලා කිව්ව හැකි මචං මට සල්ලි ටිකක් හදිස්සි මේ මගේ සල්ලි ටික දෙනවද කියලා අහන්න පුළුවන් නේ. ණය ගැතියන්. වර්තමානයේ පාලනය කරන්න පුළුවන්. අනාගතේ සල්ලි හම්බෙනවනේ. එහෙනම් ණය ගැතිය කියන්නේ වත්කම. ඊට පස්සේ තව ගත්තොත් එහෙම මුදල්. මුදල්. හරි මුදල් ඔය ඇති. තව තියෙන ඔය ඇති. යුතුය කියලා උන්න දීලා තිනවා වත්කමක තියෙන ලක්ෂණ හතරක්. මතකනේ අපි වත්කමක ලක්ෂණ තුනක් කතා කළා. අතීත, වර්තමාන, අනාගත දෙනුවක ප්‍රතිඵලයක් ලෙස දිවීම. ව්‍යාපාරයට පාලනය කිරීමේ හැකියාව. මෙතන වර්තමානයේ කියන වචනේ දැම්මේ නැති වුණාට ආයෙත් හිතන්න එපා. ඔයා දාලා කියන්නේ. මේකේ දැම්මේ නැහැ, මේකේ තිබ්බේ නැහැ කියලා හිතන්න එපා. වර්තමානයේ පාලනය කරන්නේ. වර්තමානයේ පාලනය කිරීමේ හැකියාව. ඊට පස්සේ තුන්වෙනි ලක්ෂණේ වත්කමක තියෙන අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලාගෙන ඒම. හරි. අපි මේකේ highlight කරගමුද වත්කමක පහත ලක්ෂණ තිබිය යුතුයි කියන කොටස. එතකොට අපි එකපාරක් මුලින් ඉඳන් පොඩ්ඩක් මතක් කරගමු. අපි එතකොට කතා කරා මුලින්ම ඒකක සංකල්පය ගැන. මතකද ඒකක සංකල්පය? ගිණුම් කරණයේදී ව්‍යාපාරය එහි අයිතිකරුවන්ගෙන් හා අනිකුත් බාහිර පාර්ශ්වයන්ගෙන් වෙනවම ඒකකයක් කියලා සැලකුවා. ඒ ඒකක සංකල්පය නිසා ගිණුම් කරන සමීකරණය බිහි වුණා කියලා කිව්වා. මොකක්ද මේ සමීකරණයෙන් කියන්නේ? සමීකරණයෙන් කියන්නේ ව්‍යාපාරික සම්පතුයි සම්පත් වල අයිතිය අතර තියෙන සම්බන්ධය. ඒක මුලින්ම අපි කතා කළා ඕනෙම ව්‍යාපාරයකට මුලින්ම සම්පත් දන්නේ අයිතිකරු. ඒක නිසා අපි කිව්වා මුලින්ම ව්‍යාපාරික සම්පත් ටික අයිතිකරුගේ අයිතියට සමාන වෙනවා කියලා. ඒ කියන්නේ අපි සම්පත් වලට වත්කම් කියලා කිව්වා, අයිතිකරුගේ අයිතියට හිමිකම් කියලා කිව්වා. ඊට පස්සේ අපි කතා කළා අයිතිකරුගේ සම්පත් විතරක් මදි වෙනකොට අනිකුත් බාහිර පාර්ශ්වයන්ගිනුත් සම්පත් ව්‍යාපාරයට ගන්නවා. අන්න එතකොට ව්‍යාපාරයක තියෙන සම්පත් ටික අයිතිකරුගේ අයිතියටත් බාහිර පාර්ශ්වයන්ට ඇති අයිතියටත් සමානනවා කියලා කිව්වා. ඒ අනුව අපි කතා කළා ව්‍යාපාරික සම්පත් වලට වත්කම් කියලා කිව්වා, අයිතිකරුගේ අයිතියට හිමිකම් කියලා කිව්වා, බාහිර පාර්ශ්වයන්ට තියෙන අයිතියට වගකීම් කියලා කිව්වා. එහෙම අපි හදාගත්ත සමීකරණය වත්කම් සමානයි හිමිකම් ධන වගකීම් කියලා. ඊට පස්සේ ඒ සමීකරණයම එක එක විදිහට වෙනස් කරන්න පුළුවන් කියලා කතා කළානේ. ඔය හිමිකම් කියන වචනේ වෙනුවට ස්කන්ධය කියලා දාන්න පුළුවන් කිව්වා, ප්‍රාඥානය කියලා දාන්න පුළුවන් කියලා කිව්වා, ශුද්ධවත්කම් කියලා දාන්න පුළුවන් කියලාත් කිව්වා. ඊට පස්සේ අපි කතා කළා ව්‍යාපාරික වත්කම් ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා කියලානේ. නෑ ඊට කලින් කතා කළා වත්කමක් ගැන. වත්කමක් හඳුනගන්නේ සිංහල වල තියෙන කාල තුනෙන් කියලා කිව්වා. අතීත, වර්තමාන, අනාගත. ඕනෙම වත්කම අතීත ගනුදෙනුවට ප්‍රතිඵල අනාගතේ නම් ප්‍රතිලාභ ගලාගෙන එනවා කියලා කිව්වා. මේ ලක්ෂණ තුන තියෙන ඕනෙම දෙයක් වත්කමක් විදිහට කතා කරලා උදාහරණ කතා කළා. ඉඩම්, ගොඩනැගිලි, මෝටර රථ, යන්ත්‍ර, උපකරණ, මුදල් වගේ දේවල් විදිහට. සමහර ඒවා මාස 12කට වඩා අඩු කාලයක් අපි ගාව තියෙනවා. සමහර ඒවා අවුරුදු ගාණක් අපිත් එක්ක තියෙනවා. ඒ කියන්නේ ව්‍යාපාරයක තියෙන වත්කම් ප්‍රධාන කොටස් දෙකකට බෙදෙන විදිහට. ඔය ටිකනේ කතා කළේ. හරි. ඒතර අපි ඉන්නේ තාම ලක්ෂණවල. අතීත ගනුදෙනුවා අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලාගෙන එනවා. හරි. වත්කම් වර්ගීකරණය බලන්න ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 1 ඒක ගැන හිතන්න එපා. මූල්‍ය ප්‍රකාශන ඉදිරිපත් කිරීමේ ප්‍රමිතියට අනුව වත්කම් පහත පරිදි වර්ග කරේ කියන කැල වත්කම් පහත පරිදි වර්ග කරේ. අංක 1 ජංගම වත්කම්. අංක 1 ජංගම වත්කම්. අංක 2 ජංගම නොවන වත්කම්. ජංගම වත්කම් ජංගම නොවන වත්කම් කියලා. හරිනේ. හරි. ඔයගොල්ලෝ ළමයි පන්ති මිස් කරගන්න එපා. එහෙම වුණොත් ඔයගලන්ට අර දිගටම මේ ප්‍රශ්නේ වෙයි. අපිට පන්තියක් මිස් වුණොත් එහෙම ඔයගොල්ලෝ ගොඩක් පස්සට බලපාන. කියා තේරුම් ගන්නකොට එහෙම. ඉතින් මගේ අරගන්න එපා. ඊට පස්සේ බලමු අපි වත්කම් ගැන. ජංගම වත්කම් බලන්නකෝ. සාමාන්‍ය මෙහෙයුම් චක්‍රය තුල සාමාන්‍ය මෙහෙයුම් චක්‍රය කියලා කියන්නේ සාමාන්‍ය ව්‍යාපාර වැඩ කරන කාල සීමාව කියන එක. සාමාන්‍ය මෙහෙයුම් චක්‍රය තුල
ඒ කියන්නේ සාමාන්‍යයෙන් අවුරුද්දක් කියන එක. සාමාන්‍ය මෙහෙයුම් චක්‍රය තුල විකිණීමට හෝ පරිභෝජනය කිරීමට පවතින වෙළඳ පරමාර්ථයෙන් හෝ කෙටි කාලයක් ලබාගෙන ඇති. වාර්තා කරන දිනේ සිට මාස 12ක් තුල උපලබ්ධි වනු ඇතැයි. උපලබ්ධි කියලා කියන්නේ ළමයි මුදල්. මුදල් බවට උපලබ්ධි වනු ඇතැයි අපේක්ෂිත. ඒ කියන්නේ මුදල් බවට පත්වනු ඇතැයි අපේක්ෂිත. වත්කම් සහ භාවිතය පිළිබඳ සීමාවල් පනවා නැති මුදල් සහ මුදල් වලට සමාන වත්කම්. ජංගම වත්කම් මේ කියලා තියෙනවා. දැන් ඔයගොල්ලෝ කල්පනා කරනවා මේක කොහොමද මම පාඩම් කරන්නේ කියලා. මේක ඇවිල්ලා මම කියන නිර්වචනයක් නෙමෙයි. මේක ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ LKS 1 කියන තැන. මේක තියෙන නිර්වචනය මම පාඩම් කර ගන්න ඕන. හොඳයි පාඩම් කරගන්න බැරි නම් ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම කරන්න. මාස 12ක් තුල මාස 12ක් මාස 12ක් තුල විකිණීම සඳහා පවතින වත්කම්. නැත්නම් මාස 12ක් තුල පරිභෝජනය කිරීමට පවතින වත්කම්. එහෙම ලියුවා නම් ඒත් ඇති. මාස 12කට අඩු කාලයක් පවත්නා වත්කම් කිව්වත් ඇති. ඒ නිර්වචනය හොඳටම ප්‍රමාණවත්. මාස 12ක් තුල ව්‍යාපාරයක පවත්නා වත්කම්. අපි එහෙම ලියාගමුද මෙතනින්? ඒතර ලේසියිනේ. මේ ජංගම වත්කම් කියන තැන අපි ලියාගමු. මේක මතක තියාගන්න පුළුවන් නම් හොඳයි. බැරි අයට පුළුවන් මේක මතක තියාගන්න. ව්‍යාපාරයක මාස 12කට වඩා අඩු කාලයක් පවතින වත්කම්. ව්‍යාපාරයක මාස 12කට අඩු කාලයක් පවතින වත්කම්. අපි කියන ජංගම වත්කමක් කියලා. ඕක කෙටියෙන් කියන්නේ. මං කිව්වේ මේ පෑන් දෙක මං ගාව අවුරුදු ගාණක් නැහැ. මේක තව මාසකින් දෙකකින් සතියකින් විතර ඉවරයි. හැබැයි වාහනයක් අවුරුදු ගාණක් තියෙනවා. ඊටම අවුරුදු ගාණක් තියෙන. ඒ කියන්නේ මාස 12කට අඩු කාලයක් තියෙන වත්කම් වලට ජංගම කියලා කියනවා. මාස 12කට වැඩි කාලයක් තියෙනවට ජංගම නොවන කියලා කියනවා. තේරුණා නේද? ඊට පස්සේ මෙතන ඉඩ ටිකක් තියෙනවා. එහා පැත්තේ තියෙනවා ළමයි. අපි මෙතන ලියාගමු නිදසුන් කියලා දාලා ලියාගමු. අපි නිදසුන් කියලා දාලා ලියාගමු. විකිණීමට ඇති භාණ්ඩ. විකිණීමට ඇති භාණ්ඩ. ණය ගැතියන්. දැන් කඩේක තියෙන භාණ්ඩ ටිකක් ඔයගොල්ලෝ හිතන්නේ අවුරුදු ගාණක් කියලා නෑ ටක් ගාලා විකිනනවා. අවුරුදු ගණන් තියාගන්න භාණ්ඩ ගන්න නෑ ඒගොල්ලෝ. ණය ගැතියන්. කඩේකින් කවුරුර කෙනෙක් ණය ගැන නෙමෙයි අපි කඩේට ගිහිල්ලා මොනවා හරි හාල් ගෝනියක් ඒ වගේ භාණ්ඩ ටිකක් අපි ණයට අරන් එනවා. පස්සේ ගෙවන්න කියලා. පස්සේ දෙන්න කියලා. ඉතින් මුදලාලි අපිට අවුරුදු ගාණක් දෙයිද නෑ මාසයක්. තව ලියාගමු අපි. මං ඉන ඔක්කොමගේ ජංගම වත්කම් ටික දෙන්නද ඔයගොල්ලන්ට. එතකොට මේක පහසුවක් වෙන්නේ ඔයගොල්ලන්ට ගානකදී අවශ්‍ය වුණොත් එහෙම ගන්න. මම ඒක නිසා ඉන්න ඔක්කොම දෙන්න. ඊට පස්සේ ලැබිය යුතු ආදායම්. මේකත් වත්කම ජංගම වත්කම ලැබිය යුතු ආදායම්. තව ගත්තොත් එහෙම කෙටි කාලීන ස්ථාවර තැන්පතු. කෙටි කාලීන ස්ථාවර තැන්පතු. ඒ කියන්නේ අවුරුද්දකට අඩු කාලෙකින් කල්පිරණය. මේ දවස්වල කට්ටිය සෑහෙන දානවා කියලා දන්නව නේද? ස්ථාවර තැන්පතු. මාසෙයි මාස දෙකයි. ඒක ලොකු කුලියක් ගන්න පුළුවන් නේද? කෙටි කාලීන ස්ථාවර තැන්පතු. හරි. තව අපි ලියාගමු. ටූල් ගොඩක් තියෙනවා නේ මං. තව අපි ලියාගමු. ඉදිරියට කළ වියදම්. ඊට පස්සේ තව මොනවද? සුළු මුදල්. මේ ඔක්කොම කියා දෙන ඉස්සරහදී සුළු මුදල් ශේෂය. තව එකක් ලියා ගන්න මුදල් ශේෂය. මුදල් ශේෂය. හරි නේද? විකිණීමට ඇති භාණ්ඩ, ණය ගැතියන්, ලැබිය යුතු ආදායම්, කෙටි කාලීන ස්ථාවර තැන්පතු, ඉදිරියට කළ වියදම්, සුළු මුදල් ශේෂය, මුදල් ශේෂය. හරි. එතකොට අපි අවසාන තොගය කියලා කියන්නේ මෙතනදී විකිණීමට ඇති භාණ්ඩ කියලා ගත්තේ. අවසාන තොගය කිව්වට එකපාරට මුලට වැටෙන්නේ නැති නිසා. විකිණීමට ඇති භාණ්ඩ කියලා ගත්තේ අවසාන තොගය තමයි. ඒ කියන්නේ අවුරුද්දක් අවසානයේ ඉතුරු වුණොත් විකිණීමට ඇති භාණ්ඩ කියන එක අවසාන තොගය තමයි වෙන්නේ. හරි. හොඳයි ඔයගොල්ලන්ට හොඳ ප්‍රශ්න තියෙනවා නේද? ඊට පස්සේ බලන්න ජංගම නොවන වත්කම්. බලන්න ජංගම වත්කම් නිර්වචනයට අදාළ නොවන සියලුම වත්කම් වේ. ඒ කියන්නේ ව්‍යාපාරයක තියෙන වත්කම් වලින් ජංගම වත්කම් ටික අයින් කළාට පස්සේ ඉතුරු වෙන්නේ මොනවද?
ජංගම නොවන ටිකනේ. ජංගම වත්කම් ටික අයින් කළාම ජංගම නොවන ටික නිතර වෙන්නේ. ආ. එහෙනම් අපිට කිව්ව හැකි මොනවද ජංගම නොවන වත්කම්? ඉඩම්, ගොඩනැගිලි, මෝටර රථ, යන්ත්‍ර උපකරණ අන්න ඒ වගේ දේවල් ලියමු බලන්න. ඉඩම්, ගොඩනැගිලි, යන්ත්‍ර උපකරණ ලියමු. ඉඩම්, ගොඩනැගිලි පල්ලෙහාට ලියාගමුද ළමයි අපි? මං ඉස්සරහින් ලියුවා. ඉඩම්, ගොඩනැගිලි මෝටර රථ යන්ත්‍ර උපකරණ ස්ථාවර තැන්පතු මේක ළමයි අර මාස 2කට වඩා වැඩි ස්ථාවර තැන්පතු තව එකක් ආයෝජන කියන්නේ වත්කම හරිනේ හරි ඉඩම් ගොඩනැගිලි මෝටර රථ යන්ත්‍ර උපකරණ ස්ථාවර තැන්පතු ආයෝජන ඉඩම් ගොඩනැගිලි මෝටර රථ යන්ත්‍ර උපකරණ ස්ථාවර තැන්පතු ආයෝජන හරි ඊට පස්සේ බලන්න මේ අණුව පොඩි කොටුවක් දීලා තියෙනවා අපිට කිව්ව හැකි දැන් ඔයාලට ජංගම නොවනවත්කම් කියලා කොටස් දෙකකට බෙදන්න පුළුවන් නේ. ඉතින් අපි මේ ජංගමවත්කම් ටික එකතුවයි ජංගම නොවනවත්කම් ටික එකතුවයි දෙකම ගත්තොත් අපිට හම්බෙන්නේ මොකක්ද? මුළුවත්කම්. එහෙනම් ඔයාලට කිව්ව හැකි ව්‍යාපාරික මුළුවත්කම් සමානයි ජංගමවත්කම් ධන ජංගම නොවනවත්කම් කියලා. අපි මෙන්න මේ කොටුව ඇතුලේ ලියාගමු අන්න ඒ කතාව. මුළුවත්කම් සමානයි ජංගමවත්කම් ධන ජංගම නොවනවත්කම් කියලා. මුළුවත්කම් සමානයි ජංගමවත්කම් ධන ජංගම නොවනවත්කම් කියලා. හරිනේ? මුළුවත්කම් සමානයි ජංගමවත්කම් ධන ජංගම නොවනවත්කම්. හරි. ඊට පස්සේ අපිට පොඩ්ඩක් ලියන පොත පැත්තට යන්න වෙනවා. අපි යන් ලියන පොත පැත්තට. ලියන පොත පැත්තට ගිහිල්ලා අපි අනුමාත්‍රිකාවක් ලියාගමු. අපි ලියන පොත පැත්තට ගිහිල්ලා මාත්‍රිකාවක් ලියාගමු ළමයි. ගිණුම් කරන සමීකරණය කියලා. ගිණුම් කරන සමීකරණය කියලා. මේක තමයි අපේ දෙවෙනි පාඩම 12 වසරේ. මම ඔයගලන්ට වේගින් කරන්නේ නැහැ. මම මෙහෙ හිමීට කරන්නේ පන්තිය. පළවෙනි පාඩම ඉතින් චූටි පාඩමක්. ඒක ඉවරුණා. ගිණුම් කරන සමීකරණය. හරි. ඊයටත් අපි චූටි ප්‍රශ්නයක් ලියාගමු. නිදසුන කියලා දාලා නිදසුන 1. අපි පොඩි ප්‍රශ්නයක් ලියාගමු. කමල්ගේ ව්‍යාපාරයේ දෙදස් 20 12:31 දිනට 2020 12:31 දිනට කමල්ගේ ව්‍යාපාරයේ 2020 12:31 දිනට තොරතුරු කිහිපයක් ආත පරිදි වේ. කමල්ගේ ව්‍යාපාරයේ 2020 12:31 දිනට තොරතුරු කිහිපයක් ආත පරිදි වේ. පල්ලෙහාට ලියා ගන්න. ඉඩම් හා ගොඩනැගිලි.
රුපියල් 8,50,000යි. 8,50,000යි. අත ඇති මුදල් රුපියල් 35,000යි. වෙළෙඳ ලැබිය යුතු දෑ. වෙළෙඳ ලැබිය යුතු දෑ රුපියල් 1000යි. ඔන්න මේ ඉස්සරහින් ලියාගමු. මෝටර රථ මම ස්ක්‍රීන් එකේ තියෙන හින්දා ඔයගලන්ට බලන්න ලියුව හැකිනේ. මෝටර රථ රුපියල් 5,00,000යි. ස්ථාවර තැන්පතු මාස 5 මාස 6 රුපියල් 50,000යි. රුපියල් 50,000යි. පරිගණක රුපියල් 3යි. බැංකු ණය රුපියල් 3යි. බැංකු ණය රුපියල් 3යි. වෙළෙඳ ගෙවිය යුතු දෑ රුපියල් 15,000. වෙළෙඳ ගෙවිය යුතු දෑ රුපියල් 15,000යි. හරි. හරි ළමයි. ඊළඟට අපි ලියමු මේ ටික හරිනේ. අපි පල්ලෙහාන් ලියාගමු. අවශ්‍ය වන්නේ. මේක ප්‍රශ්නයක්. අවශ්‍ය වන්නේ. අංක 1 ජංගම නොවන වත්කම් වල වටිනාකම. ජංගම නොවන වත්කම් වල වටිනාකම. ජංගම නොවන වත්කම් වල වටිනාකම. අංක 2 ජංගම වත්කම් වල වටිනාකම. අංක 3 පේන්නේ නැත්තම් කියන්න. අංක 3 මුළු වත්කම් වල වටිනාකම. අංක 4 ප්‍රශ්න 5යි තියෙන්නේ. මුළු වගකීම් වල වටිනාකම. වගකීම් කියන එක කියා දුන්නේ නැති වුණාට ඒක කරන්න පුළුවන්. වගකීම් වල වටිනාකම. ඊට පස්සේ අංක 5 අන්තිම එක මුළු හිමිකම්. මුළු හිමිකම් වල වටිනාකම. අන්තිම දෙක කරලා නැහැ. නමුත් ඒක කරන්න පුළුවන්. මම අර උදාහරණයකින් කියා දුන්නේ. ජංගම නොවන වත්කම් වල වටිනාකම, ජංගම වත්කම් වල වටිනාකම, මුළු වත්කම් වල වටිනාකම, මුළු වගකීම් වල වටිනාකම, මුළු හිමිකම් වල වටිනාකම. හරි. අපි මුලින්ම දැන් කියන්න බලන්න මම කියන එක හරිය නෑනේ. දැන් ඔයගොල්ලෝ ප්‍රශ්නේ ලියලා ඉවර වුණා නම් දැන් මට කියන්න බලන්න මෙතන පුළුවන් නම් මේක මයික් එක ඔන් කරලා කියන්න පුළුවන් නම් හොඳයි. මෙතන තියෙන මේ දේවල් වලින් මුලින්ම කියන්න ඉඩම් හා ගොඩනැගිලි කියන්නේ මොන වත්කමක්ද?
ඒක ඕනේ නැහැ වගේනේ ප්‍රශ්න. හරි. ඉඩම් හා ගොඩනැගිලි කියලා කියන්නේ මොන වත්කමක්ද? කියනවා නේද කට්ටිය? ජංගම නෝනනේ. හොඳයි. එතකොට අතති මුදල් කියන්නේ ඔබ අර ඉක්මනින් කියන්න තිබ්බා මේ මයික්‍රොෆෝන් කරන කට්ටිය. එහෙම අවුලක් නැහැ කියන්නේ. අතති මුදල් කියන්නේ ජංගමනේ. හොඳයි. ජංගම වත්කම. ඊට පස්සේ වෙළඳ ලැබිය යුතු දෑ කියන්නේ මොනවද? වෙළඳ ලැබිය යුතු දෑ කියන්නේ වෙළඳ ලැබිය යුතු දෑ. වෙළඳ ලැබිය යුතු දෑ. මේ වචනේ පාවිච්චි කරන්නේ ණය ගැතියන්ට සමාන වචනයක් විදියට. ණය ගැතියන්ට සමාන වචනයක් තමයි වෙළඳ ලැබිය යුතු දෑ කියලා කියන්නේ. සංගමවත්කම් කියලා එවලා තිනවා හරි. මේ වෙළඳ ලැබිය යුතු දෑ කියන්නේ ණය ගැතියන්ට. ණය ගැතියන්ට සමාන වචනයක්. හරි. ඊට පස්සේ බැංකු ණය. බැංකු ණය කියන්නේ මොකද්ද? එක්කෙනෙක් උත්තරයක් කියලා තිනවා. ඔය එක්කෙනයිද? වගකීමක් කියලා. බැංකු ණය කියන්නේ වගකීමක්. ඔව්. වගකීමක්. හොඳයි. බාහිර පාර්ශ්වයට තියෙන අයිතියක් කියලා බැංකු ණය කියන්නේ වගකීමක්. මෝටර රථ මොනවත්කමක්ද? ජංගම නෝනනේ. ස්ථාවර තැන්පතු මාස 6. ජංගමනේ මාස 6ක් කියන්නේ අවුරුද්දට අඩුයිනේ. පරිගණක කියන්නේ මොකක්ද? පරිගණක කියන්න බලන්න. පරිගණක ජංගම නෝනවා. හරි. ඊට පස්සේ අන්තිම එක වෙළඳ ගෙවිය යුතු දෑ. වෙළඳ ගෙවිය යුතු දෑ. වගකීමක්. ඔව්. ජංගම වගකීමක් කියලා තියලා තියෙනවා. මට එච්චර ඕනේ නැහැ. මේ ඇවිල්ලා ළමයි ණය හිමියන්ට කියන සමාන වචනයක්. වෙළඳ ගෙවිය යුතු දෑ. ණය හිමියන්ට කියන සමාන වචනයක්. ඒක වගකීමක් වෙන්නේ. හරි. දැන් එතකොට ඔයගොල්ලෝ ඔක්කොමලා වගේ දන්නවා මෙතන තියෙන දේවල්. අපි එහෙනම් මේ ගාන හදමුද බලන්න. හදමුද බලන්න මේ ගාන. මුලින්ම ජංගම නෝනවත්කම් වල වටිනාකම අහලා තියෙනවා. හදමු බලන්න මේක. මේක හදමු බලන්න. ජංගම නෝනවත්කම් වල වටිනාකම කීයද කියලා. ජංගම නෝනවත්කම්. ඔයගොල්ලෝ කියන්නේ මම ලියන්නේ නැහැ පොඩ්ඩක්. හරි. ඔයගොල්ලෝ කියන්නකෝ බලන්න. ඊට පස්සේ මම ලියන්නම් ඈ. ජංගම නෝනවත්කම් වල උත්තරේ කියන්නකෝ. ඊට පස්සේ මම ලියන්නම්. මම ස්ක්‍රීන් එකේ ගාන හදනවා. ස්ක්‍රීන් ෂෙයා කරන්නේ නැතුව. හොඳයිනේ මට උත්තරෙත් එවලද කොහෙද? ඒ මොකද්ද? ජංගම නෝනවත් නෑ නෑ. ඒ උත්තරේ නම් වැරදි. 8,95,000ක් කියලා එවලා දෙනවා. ඒ උත්තරේ නම් වැරදි. ඊට වඩා නම් තියෙනවා. තව කෙනෙක් කියලා තියෙනවා 13,75,000ක්. ඒක නම් වෙන්න පුළුවන්. ඒක නම් වෙන්න පුළුවන්. අපි බලමු ඒක. තව උත්තර ගන්න බලන්න ඉතින්. දැන් කවුරුද කෙනෙක් අහන්නකො ඔයගොල්ලෝ වගෙන් අහනවා ඔයගොල්ලන්ගේ කොහොමද ජාංගුණවත්කම් කීයක් තියෙනවද කියලා අහුවොත් එහෙම. නිකන් වගෙන් අහනවා දැන් කොමස් නේද කරන්න කියලා. අහනවා මේ ජාංගුණවත්කම් කීයද කියලා. හරිනේ. 13,75,000 කියලා මට ගොඩක් උත්තර එවලා තියෙනවා. බලමු මම දැන් හදන්න යන්නේ. හරි. ඔයාලට ස්ක්‍රීන් එකේ පේන ඇති මම ලියලා තියෙනවා මෙතන ඉඩම් හා ගොඩනැගිලි කියන්නේ ජංගම නෝනවත්කම. ඔන්න මම ඒක ගත්තා. ඒක ගත්තම ආයේ තියෙනවා මෝටර රථ මම ඔන්න ඒකත් ලිව්වා. පරිගණක තියෙනවා. තුනක් තියෙනවා ජංගම නෝනවත්කම්. මම හරි දාලා තියෙන්නේ ඒවා. ඒ තුනයි මම එකතුව ගන්නම්. බිඳුවයි 5යි 7යි 13යි 13,50,000ක් තමයි උත්තරේ හරි. මේ තියෙන්නේ ජංගම නෝනවත්කම්. ඔයගොල්ලෝ උත්තරේ ලියා ගන්න බලන්න. ජංගම නොතේ මෙහෙම ලියා ගන්න. හරි. ඒක ලියපුවා දෙවෙනි එකටත් උත්තරේ ගන්න බලන්න. ඇත්තට මේ වගේ අභ්‍යාසයක් කරන්න ඕගොල්ලන්ට මේ ටික කුරු කරවන්න ඕනේ හින්දා.
මොකද මෙතන කොමර්ස් කරන අය කරලා ඇවිල්ලා ඉන්න අය වගේම කරලා නැතුවත් ඇවිල්ලා ඉන්න සෙට් එකක් ඉන්නවනේ. ඒ හැමෝටම පුළුවන් වෙන්න තමයි මේක කරන්න. බලන්න ජංගම වත්කම ලගේ කීයද කියලා. මට වැරදි උත්තරත් ඒවල ඊපස්සේ. ඒකෙත් උත්තරේ ගැන මම ඒක ලියන කල් මෙතන. මට උත්තර දෙකක් කියලා තියෙනවා මම බලන්න ඒක. ළමයි ඔයගලන්ට කැල්කියුලේටර්ස් පාවිච්චි කරන්න පුළුවන්. පළමු උත්තර ටික ඒවල තියෙනවා 1,30,000යි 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 4,30,000කුත් ඒවල තියෙනවා 4,30,000 නම් එන්නේ නැහැ. මටත් ආවේ 1,30,000යිනේ. 1,30,000 එන්නේ. අතැති මුදල් කියන එක ගන්නවා. මං රවුන්ඩ් දාන්නම් ඒ විතරයි. අතැති මුදල් කියන්නේ ජංගම වත්කම. ආයේ බිලිඳ ලැබී යුතු දෑ කියන්නේ ජංගම වත්කම. මම මේ රවුන්ඩ් දාන්නේ ජංගම වත්කම වලට. ස්ථාවර තැන්පතු කියන්නේ ජංගම වත්කම. එච්චරයි. මේ රවුන්ඩ් ඩොට් තුනක් දාලා තියෙන්නේ. ඒ තුන තමයි ජංගම වත්කම වෙන්නේ. මේ තියෙන්නේ. හරි. හරි නේද? ඊට පස්සේ අංක 3. අංක 3 මෙතනින් හදන්න. මුළු වත්කම වල වටිනාකම අහලා තියෙනවා. ඒක කීයද? මම ඉතින් හිමීට ලියන එකල් කියන්න උත්තරේ. ඔයගලන්ට කැල්කියුලේටර්ස් පාවිච්චි කරන්න පුළුවන්. බෑ නෙමෙයි පුළුවන්. L විභාගයට දෙනවා ළමයි කැල් ගෙනියන්න. විභාගයට කැල්කියුලේටර්ස් පාවිච්චි කරන්න දෙනවා. හැබැයි මේක බෑ. මේක නැතුව අර චූටි කැල් තියෙන්නේ. මේක සයන්ටිෆික් කැල් එක. මේක නැතුව අර පොඩි කැල් එක තියෙන්නේ නිකන් ඔය මොකක්ද ඒකට කියන්නේ? නෝමල් කැල් එක. ඒ වර්ගමූල ලකුණු නැති වගේ එකක් තියෙන්නේ. අන්න ඒක තමයි ගෙනියන්න දෙන්නේ. 15,50,000ක් කියලා වල තියෙනවා බලමු උත්තරේ හරිද කියලා. 5යි 0යි ඔව් 15,50,000 හොඳයි ඈ උත්තරේ කට්ටියගේ හරි. හරි හොඳයි good. ඊට පස්සේ තව ප්‍රශ්න දෙකක් තියෙනවානේ. කියන්න බලමු මුළු වගකීම් කීයද කියලා. මුළු වගකීම් වගකීම් තිබ්බේ 2යි ඔක්කොම 3,15,000 නේ. හොඳයි මට උත්තරේ වල දෙනවා කට්ටිය. අන්තිම ප්‍රශ්නය ප්‍රශ්න අංක 5. හිමිකම. හිමිකම කියන එක හොයන්න. ඔයගලන්ට දෙන්න chance එක. හිමිකම කියන එකත් හොයන්න බලන්න එහෙනම්. මේ උත්තර ලියා ගන්න කට්ටිය ලියා ගන්න. උත්තර ලියා ගන්න කට්ටිය ලියා ගන්නකෝ. හිමිකම හොයන කට්ටිය හොයලා කියන්න උත්තරේ ටක් ගාලා. මට එවල තියෙන උත්තරයක් 19 ලක්ෂ නෑ 11,90,000ක් කියලා. බලමු 11,90,000ක් එනවද කියලා. අනිත් අයත් එනවද කියලා බලන්න try එකක් දීලා. මේක ලියා ගන්න අනිත් කට්ටිය. දැන් මම අහුවේ හිමිකමනේ. හිමිකම කියන එක ඔයාලට හොයන්න පුළුවන් කොහොමද? වත්කම් වලින් වගකීම් අඩු කරලා.
වත්කම් ඍණ වගකීම්. මෙන්න මේ වාට හිමිකම් ටික හොයන්න පුළුවන්. උත්තර ලියා ගන්න කට්ටිය. හොඳයි දැන් ගොඩක් ඒ වගේ මම කැමති අපි ඔයගොල්ලෝ මේක දන්නේ නැහැ නේ කියන්නේ මම කටහඬවත් අහලා නැහැ නේ කට්ටියගේ. ඔව් 11,90,000ක් එනවා. මේ උත්තර ලියා ගන්න ළමයි. රුපියල් එහෙම දාන්න. ප්ලස් ලක්ෂ 90,000යි. මේ උත්තර ටික ලියා ගන්න ටක් ගාලා. හැමෝම ලියා ගන්න. මොනවා හරි අහන්න දේවල් තියෙනවා නම් ඒ අතරවාරේ අහන්න පුළුවන්. ලීලි ඉවරුනාට පස්සේ පොඩ්ඩක් අතහරි උස්සනවද? මට එතකොට පොඩ්ඩක් බලා ගන්න පුළුවන් මේක ලීලි ඉවරයි කියලා. ලීලි ඉවර වුණාම අත් පොඩ්ඩක් අත උස්සන්න. දෙන්නයි. හතර දෙනයි. 5යි. ඔයගොල්ලෝ දන්නවද ළමයි ඔන්ලයින් ක්ලාස් වලදී සමානයි නිදා ගන්නවා. මට එහෙම ළමෙක් අහු වුණා දවසක්. හරි. හරි නේද? අපි එහෙනම් බලමු මේක ඉතුරු ටික. හරි. අපි එහෙනම් යම් මේකේ අපේ ස්ලයිඩ් එකට ආයෙ පාරක් යමු. අපි වත්කම් ගැනනේ කතා කළේ. අපි යන් ඊළඟට කතා කරමු වගකීම් ගැන. හරි. වගකීම. දැන් එතකොට අපි කිව්වා අපි කතා කළා ව්‍යාපාරයක ගනුදෙනුවක් නිසා බිය වෙන දේවල් පහක් තියෙනවා කියලා. එකක් තමයි වත්කම්. ඊළඟට අපි කතා කරන්නේ වගකීමක් ගැන. වගකීමකට උදාහරණ දැනටමත් ඔයගොල්ලෝ දැන් ගන්නවා. බැංකු ණය ණය හිමියන් කියලා නේද? මේ වගකීමක් ගත්තත් වගකීමකත් ප්‍රධාන ලක්ෂණ තුනක් තියෙනවා. මේ ලක්ෂණ තුන ලේසියෙන් මතක තියාගන්නේ සිංහල වල කාල තුනක් තියෙනවා. මොනවද? අතීත, වර්තමාන, අනාගත. දැන් ඔයා දන්නවනේ වගකීමකට උදාහරණයක් බැංකු ණය කියලා. නේ? බැංකු ණය කියලා දන්නවනේ. දැන් ඔය අපි කතා කරන්නේ ගන්න යන බැංකු ණයක් ගැනද ගත්ත බැංකු ණයක් ගැනද? ගත්ත එකක් ගැනනේ. ගන්න යන එකක් ගැන කියන්නේ නැහැනේ. ගත් එකක් ගැනනේ කතා කරන්නේ. එතකොට හැමතිස්සෙම වගකීමක් ගත්තත් අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස බිහි වෙලා තියෙන්නේ. වගකීමක් ගත්තත් අතීත ගනුදෙනුව. ඒ කියන්නේ අපි ඉස්සර කාලේ දවසක නැත්නම් ඊයේ නැත්නම් දැන් ටිකකට කලින් ගිහිල්ලා බැංකුවෙන් ණයක් ගත්තා. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක්. නැත්නම් සිද්ධියක ප්‍රතිඵලයක්. අතීත ගනුදෙනුවක සිදුවීමක ප්‍රතිඵලයක් විදිහට තමයි බිහි වෙන්නේ. ඊට පස්සේ ගත්තා නම් ගෙවන්න වෙනවනේ.
ඒ කියන්නේ වර්තමානයේ බැඳීමක් තියෙනවා. එතකොට අනාගතේ අපි ගාව තියෙන මුදල් නැත්තම් සම්පත් මොකද වෙන්නේ? බලාගෙන යනවා. ඉතින් ළමයි මෙන්න මේ ලක්ෂණ තුන තියෙන ඕනම දෙයක් වගකීමක් විදිහට සලකනවා. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස බිහිවන වර්තමානයේදී පාලනය කරනු ලබන අනාගත වර්තමානයේදී බැඳීමක් පවතින අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලා යන්නා වූ දේ. අපර කියන අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස බිහිවන වර්තමානයේ බැඳීමක් තියෙනවා. ගත්තා නම් ගෙවන්න එපා. බැඳිලා ඉන්නවා ගෙවන්න. බැඳීමක් පවතින අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලා යන්නා වූ දේ වගකීම් ලෙස හඳුන්වයි කියලා කියනවා. බලමුද අපි? අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇතිවන අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලා යන්නා වූ වර්තමානයේදී බැඳීමක් පවතින දෑ වගකීම් විදිහට හඳුන්වනවා. එතකොට මේ වගකීමකත් ලක්ෂණ තියෙනවා. මූලික ලක්ෂණ තුනයි. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක්. වර්තමානයේ බැඳීමක් තියෙනවා. අනාගතේ ප්‍රතිලාභ ගලාගෙන යනවා. දැන් ඔයාට කියන්න පුළුවන්ද වත්කමකත් ප්‍රධාන ලක්ෂණ තුනයි. ප්‍රධාන ලක්ෂණ තුනයි මේ හතරවෙනි එකම වැඩිපුර දැම්මේ. ප්‍රධාන ලක්ෂණ තුනයි තියෙන්නේ වත්කමකත් වගකීමකත් ප්‍රධාන ලක්ෂණ තුනයි. නේ? ඔය වත්කමක ප්‍රධාන ලක්ෂණ තුනේයි වගකීමක ප්‍රධාන ලක්ෂණ තුනේ සමානකමක් තියෙනවනේ. අපි බලමු. වත්කමක් නම් අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් විතර බිහි වෙනවා. වගකීමක් නම් ඒත් අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් විතර බිහි වෙනවා. ඒ කියන්නේ වත්කමකයි වගකීමකයි පළවෙනි ලක්ෂණය සමානයි. වත්කමක වර්තමානයේ පාලනය කරන්න පුළුවන්. වගකීමක් නම් බැඳීමක් තියෙන්නේ. වත්කමක් නම් අනාගතේ ප්‍රතිලාභ ගලාගෙන එනවා. වගකීමක් නම් ගලාගෙන යනවා. එහෙනම් ඔයාට පුළුවන් නේද ඔයාගෙන් වත්කමක සහ වගකීමක සමානකමක් ඇහුවොත් අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස බිහිවීම කියන එක කියන්නේ. වෙනස්කමක් ඇහුවොත් වත්කමක් වර්තමානයේ පාලනය කරන්න පුළුවන්. වගකීමක් වර්තමානයේ බැඳීමක් තියෙනවා. වත්කමක් නම් අනාගත ප්‍රතිලාභ ගලාගෙන එනවා. වගකීමක් නම් ගලාගෙන යනවා. ඔහොම කියන්න පුළුවන් නේද? ඔන්නවට තමයි කියන්නේ සමානකම් සහ වෙනස්කම් කියලා. හරි. බලමුද අපි? ඊට පස්සේ අපි ගත්තොත් වගකීම් වලට උදාහරණ කීපයක් කතා කරමු. බැංකු ණය, ණය හිමියන්. තව ගත්තොත් එහෙම ඔය ගෙවන්න තියෙන විදුලිය. දැන් ඔය ගිය මාසේ විදුලි බිල හම්බ වුණා, ගෙවලා නැහැ. දැන් මොකද වෙන්නේ? මේ මාසේ විදුලි බිල එනකල්ම හිටියොත් ඔන්න ඒගොල්ලෝ ඊළඟ පාර ඇවිල්ලා කපලමයි කරන්ට් එක. නේ? ඒ කියන්නේ ගිය මාසේ විදුලි බිල අපි තාමත් ගෙවලා නැත්නම් වගකීමක්. ගිය මාසේ කඩේ කුලිය අපි තාමත් ගෙවලා නැත්නම් වගකීමක්. ගෙවිය යුතු වියදම් කියන්නේ වගකීමක්. තව මොනවද? බැංකු ණය හරි. උකස් ණය හරි. ණය හිමියන් හරි. ගෙවිය යුතු වියදම් හරි. තව මොනවද ළමයි? පුළුවන් නම් කියන්න බලන්න තව. පුළුවන් නම් නෙමෙයි ඔයගලන්ට පුළුවන් ඇති. තව මොනවද වගකීම්? බැංකු මොකද්ද? බැංකු අයිරාව. බැංකු අයිරාව. බැංකු අයිරාව කියන්නේ මොකද්ද? කවුරු හරි දන්නවද? බැංකු අයිරාව. බැංකු අයිරාව කියලා කියන්නේ දැන් අපි ෆෝන් එකේ සල්ලි නැති වෙලාවකදී අපි මොකද කරන්නේ? ඔයාගේ ෆෝන් එකේ වට කෝල් එකක් ගන්න ඕනේ. ඔයාට කෝල් එකක් ගන්න ඕන වෙලාවක ඔයාගේ ෆෝන් එකේ සල්ලි නැහැ. බැලන්ස් එක 0යි කියලා හිතන්න. දැන් කෝල් එක ගන්නම ඕනේ. සල්ලිත් නැහැ. ඔයා මොකද කරන්නේ? ලෝන් එකක් ගන්නවනේ. පොඩි ලෝන් එකක් ගන්නවා ෆෝන් එකට. ඊට පස්සේ ඔයාගේ අපි හිතමු රුපියල් 50ක ලෝන් එකක් ගත්තා කියලා. ඊට පස්සේ ඔයා කෝල් එකක් ගන්නවා. කෝල් එක රුපියල් 50ෙම ගන්න නැහැ. රුපියල් 5ක විතර ගන්න කෝල් එක. ඊට පස්සේ ඒ කතා ඉවරයි. ඔයා ඊළඟ දවස් සල්ලි දානවා ෆෝන් එකට. අර ඔයා ගත්ත කෝල් එකටයි ඒගොල්ලෝ පොඩි පොලියකුයි කානුකුයි අඩු කරගන්නව නේද? ඒ කියන්නේ රුපියල් 5කුයි තව රුපියල් 2ක් අර 3ක් අර රුපියල් 8ක් විතර කපා ගන්නවා ඔයාගේ දාපු සල්ලි වලින්. එතනින් ඒ කතාව ඉවරයිනේ. අන්න ඒ වගේ දෙයක් තමයි බැංකු අයිරාව කියලා කියන්නේ. ඔයාගේ බැංකු ගිණුමේ සල්ලි නැති වෙලාවකදී ඔයාට පුළුවන් චෙක් එකක් ලියලා සල්ලි ටිකක් ගන්න. ඒ කියන්නේ ඔයාගේ account එකේ බිඳුවක් තියෙන වෙලාවකදී වුණා ඔයාට පුළුවන් චෙක් එකක් ලියලා සල්ලි ටිකක් ගන්න. ණයක් විදියට. හැබැයි ඊළඟ පාර අපි සල්ලි දාපු ගමන් බැංකුවක කපා ගන්නවා පොලියකුත් එක්ක. අයිරා පොලිය කියලා කියනවා ඒ පොලියට. ඉතින් මේ අයිරාව කියලා කියන්නේ කෙටි කාලීන ණයක් වගේ. අපි ඔකට ඉංග්‍රීසියෙන් කියනවා ඕවර්ඩ්‍රාෆ්ට් කියලා. සමහර අය ඒගොල්ලන්ගේ අර වත්කම ප්‍රකාශ කරන්න තියෙන මගේ OD එක තියෙනවා සෑහෙන ගාණක් එහෙම කියලා කියනවා. OD කියලා කියනවා. OD.
බැංකු අයිරාව. හැබැයි දැන් හිතන්න එපා දැන් ඔයාලට බැංකු ගිණුමක් තියනවා කියලා මේ සල්ලි ගන්න පුළුවන් කියලා හැමෝටම බෑ. මේක ගන්න පුළුවන් ජංගම ගිණුමක් තියෙන කෙනෙකුට විතරයි. කරන්ට් account එකක් තියෙන කෙනෙකුට විතරයි ගන්න පුළුවන්කම තියෙන්නේ. ඕගොල්ලන්ට තියෙන ජංගම ගිණුම් නෙමෙයි. ඕගොල්ලන්ට තියෙන ඉතිරි කිරීමේ ගිණුම්. ඉතිරි කිරීමේ ගිණුම් වලට බෑ. ජංගම ගිණුම් තියෙන ඇට විතරයි පුළුවන්. ජංගම ගිණුමක් කියන්නේ චෙක්පත් මගින් ගනුදෙනු කරන ගිණුමක්. ඒ ගිණුම් තියෙන ඇට විතරයි පුළුවන්. අනිත් ඇයට බෑ. හරි. බලමුනේ. ඉතින් මේ ව්‍යාපාරයක තියෙන වගකීම් ප්‍රධාන කොටස් දෙකකට අපිට වර්ග කරන්න පුළුවන්. ජංගම වගකීම්, ජංගම නොවන වගකීම් කියලා. ඒ කියන්නේ ළමයි අපි ගෙවන්න තියෙන දේවල් එක එක්කෙනාට ගෙවන්න තියෙන දේවල් සමහර දේවල් මාස 12ක් තුල ගෙවන්න ඕනේ. මාස 12ක් තුල ගෙවන්න ඕනේ. සමහර දේවල් ගෙවන්න මාස 12කට වඩා වැඩිපුර කාලයක් හම්බ වෙනවා. ඉතින් ඒ අනුව ගත්තොත් සමහර වගකීම් ජංගමයි, සමහර ඒවා ජංගම නොවනයි කියලා වර්ග කරන්න පුළුවන්. හරි. ඒ අනුව අපි කතා කළා වගකීමක් ගැන. ඕනෙම දෙයක් වගකීමක් වෙන්න නම් ප්‍රධාන ලක්ෂණ තුනයි. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස බිහිවීම, වර්තමානයේ බැඳීමක් පැවතීම, අනාගතාර්ථ ප්‍රතිලාභ ගලාගෙන ඒම. ඊට පස්සේ අපි කතා කළා මේ වගකීම් කියන එක ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. ජංගම වගකීම්, ජංගම නොවන වගකීම් කියලා. හරි. ඊට පස්සේ අපි යන් ටියුට් එකට ආයේ පාරක්. මේක පොඩ්ඩක් බලලා අපි ඒක නවත්තමු. හරි. ඔන්න තියෙනවා වගකීම්. ටියුට්ටයි තියෙන්නේ. අතීත සිදුවීමක් තුලින් පැන නගින ඒවා නිරවුල් කිරීමේදී අනාගත ආර්ථික ප්‍රතිලාභ සහිත සම්පත් පිටතට ගලා යාමක් අපේක්ෂා කරන ඒකකයක පවතින වර්තමාන බැඳීම්. දැන් හිතන්න එපා මේකේ තියෙන නිර්වචනය අපි කතා කරපු එකයි මොකද්ද කියලා. ළමයි බලන්නකෝ. මෙන්න මේ වගකීමක පළවෙනි ලක්ෂණ තුන එක දිගට කිව්වනම් නිර්වචනය හැදෙනවා. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස බිහිවන වර්තමාන බැඳීමක් පවතින අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලා යන්නා වූ තැන්. එහෙම කිව්වනම් හරි. මේකම කියන්න ඕනේ නැහැ. මේ තියෙන අර කෙනෙක් කියපු එකක් ඒ විදිහටම ලියලානේ. එහෙම ඒකම ඔයා කියන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන් මේ ලක්ෂණ තුන පාවිච්චි කරලා පොඩි නිර්වචනයක් හදලා ගන්න. ඒවත් හරි. බලමුද අපි මෙතන ලියමු නිදසුන් කියලා. නිදසුන් කියලා ලියමු බැංකු ණය. ණය හිමියන්. බැංකු අයිරාව. තව එකක් ගෙවී යුතු වියදම්. බැංකු ණය, ණය හිමියන්, බැංකු අයිරාව, ගෙවී යුතු වියදම්. බැංකු ණය, ණය හිමියන්, බැංකු අයිරාව, ගෙවී යුතු වියදම්. වගකීම් ගොඩාක් නැහැ. සාමාන්‍යයෙන් 10ක් වගේ තමයි ඉතින් ඔක්කොම ගත්තොත් තියෙන්නේ. ඒ වගේ ප්‍රමාණයක් තියෙන්නේ. බැංකු ණය, ණය හිමියන්, බැංකු අයිරාව, ගෙවී යුතු වියදම්. ඔයගොල්ලෝ බය වෙන්න එපා මේ ඔක්කොම දේවල් අපිට ආයෙ හම්බ වෙන ඉස්සරහට. වගකීමක පහත ලක්ෂණ තිබිය යුතුයි. අනේ වගකීමක පහත ලක්ෂණ තිබිය යුතුයි. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක්. වර්තමානයේ බැඳීමක් තියෙනවා. අනාගත ප්‍රතිලාභ ගලා යගෙන එනවනේ. මේක නම් ගලාගෙන යනවා. හරිනේ? ඒ වගේම තමයි මේ වගකීමක අගය මයින්ඩ් පුළුවන්කම තියෙන තුන. ඒ කියන්නේ මම බැංකුවට ලක්ෂ 10ක් ණයයි. මම කඩේට රුපියල් 5000ක් ණයයි. එහෙම කියන්න පුළුවන්කම තියෙන්න ඕනේ. මයින්ඩ් පුළුවන්කම තියෙන්නත් ඕනේ. අපි ලියා ගමු ජංගම වගකීම්, ජංගම නොවන වගකීම් කියලා. ජංගම වගකීම්, ජංගම නොවන වගකීම් කියලා. හරි. හොඳයි ළමයි. දැන් අපි මේ වෙනකොට කතා කරපු ටික මම එකපාරක් මතක් කරලා අද පන්තිය නවත්තන්නම්. අපි ඊටු ටික අනිත් දවසේ කරමු. එතකොට අපි කතා කරේ ගිණුම් කරන සමීකරණය ගැන අප සංකල්පේ නිසා කියලා. අපි කතා කළා ගිණුම් කරණයේදී ව්‍යාපාරයේ එහි අයිතිකරුවන්ගෙනුත් අනිකුත් බාහිර පාර්ශ්වයන්ගෙනුත් වෙන වෙච්ච වෙනම පැවැත්මක් තියෙන ඒකකයක් විදිහට. මේකට ඒකක සංකල්පය කියලා කිව්වා. මේ සංකල්පය නිසා ගිණුම් කරන සමීකරණය හැදුණා කියලා කිව්වා. සමීකරණය හැදුන්නේ වත්කම් සමාන හිමිකම් කියලා. ඊට පස්සේ තමයි වගකීමුත් එකතු වුනේ. ඊට පස්සේ අපි කතා කළා වත්කම් කිව්වේ මොකක්ද කියලා. ඕනෙම දෙයක් වත්කමක් වෙන නම් වර්තමානයේ පාලනය කරන්න පුළුවන් කිව්වා. අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලා තියෙන වත්කම් ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන් කියලා. ජංගම වත්කම්, ජංගම නොවන වත්කම් කියලා අපි උදාහරණයක් කතා කරා. උදාහරණ සාමාන්‍යයෙන් 4 ගානේ වගේ බලා ගන්න ඕනේ. ඒකට මතක හිටිනවා මේක ගොඩක්. ඒ කියන්නේ කාලයක් යනකොට වට මතක හිටිනවා. මොකද එකපාරින් වෙන දෙයක් නෙමෙයි මේක. ඊට පස්සේ අපි කතා කළා වගකීමක්. වගකීමකත් ප්‍රධාන ලක්ෂණ තුනක් තියෙනවා කියලා කිව්වා. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක්, වර්තමානයේ බැඳීමක් තියෙනවා කියලා කිව්වා. අනාගත ආර්ථික ප්‍රතිලාභ නම් ගලාගෙන යනවා කියලා තමයි කිව්වේ. ඊට පස්සේ වගකීමුත් ප්‍රධාන කොටස් දෙකයි. ජංගම වගකීම්, ජංගම නොවන වගකීම් කියලා. හරි. ඉතින් මේ ටික තමයි අද දවසේදී අපි සාකච්ඡා කළේ. අපි ඉතුරු දවසේදී අනිත් ටික සාකච්ඡා කරමු. එහෙනම් හැමෝටම සුබ රාත්‍රියක් කියලා කියනවා.
ඔයගොල්ලන්ගේ නිබන්ධන අදාළ ආයතනයන් වලට දීලා තියෙන ඒවායින් ගන්න පුළුවන්. ඒක ගන්න බැරි මොකක් හරි අපහසුතාවයක් තියෙන කෙනෙක් ඉන්නවනම් මැසේජ් එකක් දාලා තියෙන මම PDF එකක් එවන්නම්. අනිත් දවසේ හම්බෙමු ළමයි ඉන්න හැමෝම පරිස්සමින් ඉන්න සුබ රාත්‍රියක් කියලා කියනවා. අනිත් දවසේ හම්බෙමු.